තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අප්පමාදෝ අමත පදං පමාදෝ මච්චුනෝ පදං අප්පමත්තානමි අන්ති යේ පමත්තායතමතා ඒතං විශේෂතෝ ඤත්වා අප්පමාදම්මි පණ්ඩිතා අප්පමාදේ පමෝදන්ති අරියානං ගෝචරේ රතා තේ ජායිනෝ සාතතිකා නිච්ඡං දල්ල පරක්කමා පුසන්ති දීරානිබ්බානං යෝගක්කේ මං අනුත්තරංති. පිළිවෙලින් අප පවත්වාගෙන ධම්මපද දේශනා මාලාවේ 15 වෙනි දේශනාව යමක වර්ගය අවසන් වෙලා අපි දෙවැනි වර්ගයේ අප්‍රමාද වර්ගයට අපි විසෙන්නේ. එහි අර්ථය සඳහන් කරන අප්‍රමාදෝ අමත පදං. අප්‍රමාද බව නිවනට මාර්ගයක්. පමාදෝ මච්චුනෝ පදං. ප්‍රමාද වීම නැවත නැවත මරණයට පත්වීමේ මාර්ගයක්. අප්පමත්තාන මී යන්ති. නොපමා වූ අය නොමරණ තත්ත්වයට පත් වෙනවා. යේ පමත්තා යතමතා පමා වූවන් ජීවත් උනත් මලවුන්සේ. ඒ තමයි අර්ථය. දෙවනි ගාථාව අර්ථය පෙන්නනෝ ඒතං විශේෂතෝ ඤත්වා. මේ විශේෂයෙන් දැනගන්නවා කවුද? අප්පමාදම්මි පණ්ඩිතා. අප්‍රමාදයේ ඇති ගුණ දැනගන්නවා ප්‍රඥාවන්තයා. එයා දැනගෙන අප්‍රමාදේ පමෝදන්ති. අප්‍රමාදෙන් සතුටු වෙනවා. අරියාණං ගෝචරේ රතා. ආර්යයන් වහන්සේගේ ගෝචරය වූ බෝධිපාක්ෂික ධර්ම 37, ලෝකෝත්තර ධර්ම 9 ඔන්න ඒවයි තමයි ඇලෙන්නේ. තේජායිනෝ සාතතිකා. ඔවුන් ධ්‍යාන වඩන සුළුයි. නිච්ඡන් දල්ල පරක්කම. වීරයෙන් යුක්තයි. නිතර පවතින දැඩි පරාක්‍රම වීරයෙන්ද යුක්තයි. පුසන්ති දීරා නිබ්බාණං යෝගක්ඛේමං අනුත්තරං. අනුත්තර යෝගක්ෂේම වූ නිවනට පත් වෙනවායි කියලා කියනවා. ඉතින් ඔය තමයි අර්ථ ටික. ඉතින් මේ ගාථාව දේශනා කරන්න හේතු වුණ ගාතාවත් අට ගාතාවේ සඳහන් කරනවා. යටගිය දවස මේ මහත් දඹදිව අල්ලකප්ප නම් රටක් තිබුණා. ඒ රජකලේ අල්ලකප්ප රජතුමා. ඒ කාලෙම වේටක දීපක කියලා රටකුත් තිබුණා. එහි රජකලෙත් වේටක දීපක කියන රජතුමා. ඒ දෙන්න කුඩා කාලේ ඉඳන් ගෙනගෙන එකටම වාසය කළ නිසා කොතන ගියත් එකට ගියා. අවසානයේ තමන්ගේ පිය රජවරුන්ගේ වැයමෙන් අර රාජ්‍යයන්හි රජකමට පත් වුණා. ඉතින් එතන ඉඳලා යහලුකම වඩාත් දියුණු කරගෙන මේ මහා කල්පනා කළා. උපදින මහලුවන මැරෙන මිනිසුන් ගැන හිතලා සසර දුකක්. මේ සසර දුකින් මිදෙන්න පැවිදි වෙන්න ඕනේ කියලා රජකම අවදරුවන්ට බාර දීලා ඉසි ප්‍රවෘචාවෙන් පැවිදි වුණා. ඉසි ප්‍රවෘචාව කියන්නේ බුදුසසුනක් නැති කාලවල තියෙන පැවිද්දට. දැන් වුණත් තනියෙන් කෙනෙක් පැවිදි වෙනවා නම් ඒක හඳුන්වනවා ඉසි ප්‍රවෘචාව. ඒකේ ලක්ෂණ වශයෙන් තියෙනවා අඳුන් දිවි සමක්, දළ රෙදි කඩක්, හැරමිටියක්, පැන් ගෙන්ඩියක් දරා සිටිනවා. සිවුරු වශයෙන් ඒක සිවුරක් දරා සිටිනවා. කෙස් රැවුල් පිරිමි කෙනෙක් නම් වවාගෙන ඉන්නවා. ඉස්ත්‍රියක් නම් කෙස් කොමත් වවා සිටිනවා. හිමාල වනයට ගිහින් තියෙනවා. දැන් අද කාලේ වුණත් අර කොණ්ඩේ කපන්න කැමැතියට මේක හොඳයි. ඉසි ප්‍රවෘජාව. දැන් මෙහි වුණත් අපිට අවසර දෙන්න පුළුවන්. කොණ්ඩේ මේ බැඳගෙන සිවුරු පාට මක්කර වස්ත්‍රයක් ඇඳගෙන ඉන්න පුළුවන්. එහිදී දිනක අපි රජකම් සියල්ල හැරදා ආවෙමු.
දැන් කතා කරන දැන් දෙන්න පැවිදි වෙලා හිමාල ඉන්න ගමන් අපි රජකම අතහැරලා ආවා. ආවේ මෙහෙම එකතු වෙලා කල් ගෙවන්න කතා බහ කර කර ඉන්න නෙවෙයි. මෙහෙම හිටියොත් අපේ බලාපොරොත්තු ඉෂ්ට වෙන්නේ නැහැ. භාවනා දියුණු වෙන්නේ නැහැ. භාවනා කරන්න ආව නිසා අද ඉඳලා අපි දෙන්නේ වෙන් වෙන්න ඕන. ඔබ වහන්සේ රැයත පේන කන්දේ වාසය කරන මම මේ කන්දේ වාසය කරනවා. දවස් 15කට සැරයක් අපි එකතු වෙමු කතා බහට. එසේම හැමදාම කන්දි පහනක් දල්වන්නත් ඕනේ කිය. ඉතින් නියම කරගෙන දෙදෙනා වාසය කරගෙන ගියා. ටික දවසකට පස්සේ කාලෙ ගෙවිලා ගිහින් වේටක දීපක තවුසා මරණයටපත් වුණා. වේටක දීපක මරණයටපත් වෙලා ඉපදුනා මහානුභාව සම්පන්න දිව්‍ය රාජයෙක් වෙලා. ඒ රැකපු සීලේ අනුභවය, ඒ කියන්නේ සීල රැක්කොත් මේ ආනිසංස තියෙනවා. දිව්‍ය රාජයේ බවට පත් වුණා. දන් දීලා නෙවෙයි මේ උනේ සීල රැකලා. එතන සිට ඔහු විසු කන්දේ පහන දැල්වීමක් නොවේ. අල්ලකප්ප තාපසයා ඒකෙන් දැනගත්තා වේට දීපක කලුරිය කරලා කියලා, මැරිලා කියලා. දෙවිව උපන් වේට දීපක බලනවා තමන්ට මෙච්චර සැපක් කොහොමද ලැබුණේ. එතකොට දැක්ක තමන් රජගෙදර අතහැර රජකමත් අතහැරලා ගිහිල්ලා තපස් තවුස්දම් පිරුවා. ඒ තවුස්දම් පිරීම නිසාම තමයි මේ තත්ත්වයට පත් වෙන්න ලැබුණේ. තමන් එකට තවස්තම් පුරුප මිත්‍රයා කොහෙද කියලා බලනකොට ඉන්න අයා. ඉතින් එයා පරික්ෂා කරන්න ිතාගෙන දිව්‍යාත්ම භාවය හැරලා, ඒ කියන්නේ වෙස් වලාගෙන එනවා මනුස්ස වෙස්ෙන්. අල්ලකප්ප තාපස ළඟට ගිහලා වැඳලා ඇහුවා. වැඳ මහනෝ නුඹ කොහෙ සිටද ආවේ කියලා. ස්වාමිනී මම මගියෙක්, එන්නේ බොහෝ ඈත සිට. මෙතන වසන්නා ඔබ වහන්සේ වසන්නා එකලාව අන් කවුරුත් මෙහි නැද්දයි කියලා. ඒ කියන්නේ ඔබ වහන්සේ මෙහි ඉන්නේ තනියෙන්ද කියලා. අර මේ වේට දීපක කියන දිව්‍ය පුත්‍රයා විශ්වලාගෙන ඇවිල්ලා දැන් යාළුවගෙන් මම මේ අහන්නේ. තවසා කියන අර පේන කන්දේ මගේ යහළුවෙක් හිටියා තාපසේ. පසුගිය පෝයදා සිට ඒ කන්දේ පහන දැල්වෙන්නේ නැහැ. එයින් ඔහුට කුමක් වීදයි කියනට මම නොදනිමි. නොමලේ නම් ගම් රට බලා යන්නට ඇතැයි කිය එවිට දෙවරජ තෙමි ඔව් සාමී ඒ මම ආන්න දැක්කන අපිට කිව්වනම් ගේම කලන්තය දන මැරිච්ච එක්කෙන මෙහෙ ඇවිල්ලා කියන ඒ කාලේ මිනිස්සුන්ට ආවශ්‍ය වැඩි නිසා දෙවියෝ පේන්නේ නෝ දෙවියොත් එක්ක කතා කරන එක ප්‍රශ්න නෑ. දැන් තමයි ප්‍රශ්න තියෙන්නේ. දැන් අල්ලගත්තු දේවාලයක් දානවා. ඒ ඔව් ස්වාමීනි ඒ මම ඔබ වහන්සේගේ යාළුවා කලුරිය කොට දෙව්ලොව උපදුනා. ආන්න සතුටු වෙන්න කිව්වේ. දැන් එයාට එතකොට ගැම්මක් එනවා. මොකද යාළුව සිල් ඇගල දෙව්ලෝ ගියා නම් මටත් ඒකටම යන්න පුළුවන් නිසා තව වඩාලාත් හොඳට මේක රකිමින් සිල් ටික රැකගෙන භාවනා කරන්න ඕන කියන වීරයක් මේ යාළුවට ඇති වෙන්න ඇති කරන්න තමයි මේ ඇවිල්ලා කිව්වේ. එතකොට එයා බය කරන්න කලන්තය දාන නෙවෙයි. ඔබතුමා දැක යන්න ආවයි කියලා කිව්වා. ඉතින් මට කියන්න හුකුමක්ද කියලා ඇහුවා. ඊට පස්සේ මෙතන විසීම කරදරද කියලා ඇහුවා. නෑ කිව්වා. කියන්නේ කිව්වා. කරදර බොහෝය. දැන් කරදර තිබිලා තියෙනවා අපි දන්නේ නැති උනාට. ඔන්න දැන් තමයි කරදර ටික කියන්නේ. ඔන්න බලන්න කරදර අපිටත් තියෙනවා. අලියතුන් නිසා හරි කරදරයි කිව්වා. මා හැමදාම මේ අලියතුන් කරපු කරදර බලන්න එක නිසා ඒ තාපසයන් වහන්සේට. ඒ තාපසයන් අද මිදුලතු ගාවට පස්සේ අලියත් වෙයිලා පයින් ගහන ඒවට. පයින් හාරලා පොළව පස් නගලා යනවලු උඩට දාලා පස් අවුස්සලා යනවා කියලා මේ අපි කියන අපේ වචනිකුත් පස් අවුස්සනවා. එනට බෙටි දානවනේ, මල මුත්‍ර දානවා කියනවා. කොලාතු කැබලි කඩලා දානවා කිව්වා. වැටකටු බිඳිනවලු. කෑ ගහන මොර දෙන්න කෑ ගහනවා. මෙසේ කොට උන් ගිය පසු නැවත මම බිම්ම පස් සමකොට කුණු කසල ඇද දමා හැමද කැටකටු බිඳි වැටකොටු බඳින්නේ. මේ කියන්නේ වැටවල් බඳින්න වෙනවා. ඒ කඩනවනේ මෙයාලා. මෙහෙත් එච්චර ප්‍රශ්නයක් නෑ. පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. ඉතින් මෙන්න මේ මන්තරේ හොයාගත්තා නම් හරි. මේ නිසා මට ඇති කරදර ඉතා මහත්ය. යාට හරි කරදර තියෙනවලු. දේව රජතුමාගේ හොඳයි ස්වාමිනි මම ඒ සියලු කරදර වලකාලමි. ඔබ වහන්සේ යහතින් තපස් රකින්නයි ගියා. තවුසාට හස්තිකාන්ත වීණාවක් අතට දීලා හස්තිකාන්ත මන්ත්‍රයත් ඉගැන්වුවා. හස්තික මන්ත්‍රය. ඈත්ම අලි මන්ත්‍රය කියලා මේකට කියනවා නේද? පහුගිය දවස්වල අර මන්ත්‍රී කෙනෙකුත් අමති කෙනෙකුත් කියලා දුන්නේ එන්නේ ඒ මන්ත්‍රය. ඒක හොඳට අහගෙන කිව්වනම් හරි. හස්තිකාන්ත වීණාව වයමින් තමයි මේක කියන්නට ඕන. වීණාවේ තැන් තුනක් පෙන්වනවා. මන්ත්‍රය ආකාර තුනකින් කියන්න පුළුවන්. දැන් මේ මන්ත්‍රයෙන් කරන්න පුළුවන් වැඩ තුනක් තියෙනවා. මෙතන ගහලා මේ මන්ත්‍රය කිව්වට පස්සේ ඇත්තෝ ආපසු නොබලා දුවනවා.
මෙතන ඊළඟට ඊළඟ තැන නාද කරලා වීණාවේ මන්තරය මේ විදිහට කිව්වම තව විදියක් කිව්වා. නායකයාත් ඇවිල්ලා පිට දෙනවා වාඩි වෙන්න. ඔව් නායකයාත් පිට දෙනවා එක්කෝ. ඔබ වහන්සේට කැමති දෙයක් කරන්නකෝ. එතකොට මේකේ තියෙනවා මොකද්ද? ඔව් නෑ. එකක් කිව්වම අලිය දුවනවා. තව එකක් ගැහුවම ළඟට එනවා. තව එකක් ගැහුවට පස්සේ නායකයාත් ඇවිල්ලා පිට දෙනවා එක්කෝ. ඉතින් වහන්සේ ඕන එකක් කරන්න ගොති ප්‍රශ්නයක් නැහැ කිව්වා. ඉතින් වැඳලා ගියාන මන්තරේ තියෙනවා එතනම. මන්තරේ පොතේ නැහැ. එතෙන් සිට තවුස්තෙමේ අලියතුන් ආවිට තත් හඬවල මන්තරේ කියනවා. උන් ඉතින් පැනලා යනවා. එතන එයා පිට දෙන්න ගත්තේ නැහැ. අර පැනලා යන මන්තරේ තමයි නිතරම කරලා තියෙන්නේ. ඉතින් වසුවසේ වාසය කරනවා. ඒ දවස කොසඹෑ නුවර පරන්තප නම් රජෙක් වාසය කළා. ඔහුගේ අගමෙහෙසිය ගැබ්බරව සිටියා. කියන්නේ දරුවේ බී වෙන්න හිටියයි කියනවනේ. උදෑසන ඉරුඩැස් විඳිමින් ඉඩ පහසු තැබූ තැනක උන්නා. එවෙලේ මෙහෙසිය රජුගේ ලක්ෂයක් වටිනා රතු කම්බිලිය පොරවා, එසේම ලක්ෂයක් වටිනා රජුගේ මුද්ද ගලවා තම ඇඟිල්ලක බහා රජු ළඟම උන්නා. අහසේ පියඹා යන ඇත්කඳ ලිහිණියේ කම්බිලිය පොරවා හුන් මෙහෙසිය දැක මස්සදැල්ලකයි සිතා බිමට බැස්සේය. රජ දෙමේ පියාපත් හඬාසා බියපත් දුවන්න පටන් ගත්ත. නැගිටලා දේවියත් අමතකලා දිව්වා. හරිද? ඔන්න හොඳ ආදරේ පේනවා. නැගිටලා දිව්වා. මාලිගාවට වැදගත් ඇතුළට ගියාම. ගැබ්බර භාර්යාවම දුවන්න බෑනේ යාට. ජාගත නැහැ එහෙම හිටියා. දුවන්න බෑ කොහොමත් අර මවකුසේ බරත් එක්ක එහෙම හිටියේ දුවන්නත් හොඳ නැහැනේ. ඇත්කඳ ලිහිණි ඇවිල්ලා තමන්ගේ නියපොතු වලින් මේ බිසව උස්සගෙන යන්න ගියා. ඇත්කඳ ලිහිණියෙකුට ඇතුම් පස් දෙනෙකුගේ බලය ඇත. එහෙන් කැමැති බරක් ඌට ගෙන යා හැකිය. නම් මතගෙන ඇත්කඳ ලිහිණියා. ඇතෙක් වුණත් උස්සගෙන යන්න පුළුවන්. ඇතුම් පස් දෙනෙකුගේ බලය තියෙනවා. මේ මහා බලති පස්සියා විසින් දැහැගෙන යන ඒ රාජමහේසිකාව මරණ බියෙන් බිය වූවා. මම කෑමොර ගැසීම් නම් මේ හඬ මූට බිය උපදවන්නේය. එවිට මූ මා බිම හෙලන්නේ යයි. එයින් මා මැරෙනු ඒකාන්තය. කොතනක හොයිඳ මූ මා කන්නට සැරසෙනු ඇත. එතනදී මොරදී මූ පළවා හරිමී සිතා ඒ දුක ඉවසා සිටියාය. හිමාල වනයේ මණ්ඩපයක්සේ මදක් උසට වැඩී ගිය නුග ගසක් ඇත. මේ ඇත්කඳ ලිහිණිය නොඑක්කන්ද මේ සතුන් ඩැහැගෙන ගොස් අනුභව කරන්නේ මේ ගහේ ඉඳගෙන. ඌ රජ මෙහෙසියද එහිගෙන ගොස් ගස් ඒ කියන්නේ අත්තක් උඩ තියාගෙන ආපු පාර දිහා බලන එක නේ. ආපු පාරේ කවුරු හරි තව ඇත්කඳ ලිහිණිය පස්සෙන් එනවද කියලා බලන්නේ. මොකද එතකොට ගොදුර ඒ කෙනාට එයාට නැති වෙන්න පුළුවන් නිසා. ඒක උන්ගේ සිරිතා. එකෙනේ මෙහෙසිය දැම්මූ පළව හැරිය යුතු වෙලාවේ සිතා දෙයත් ඔසව අල්ල ගසා ඒ කියන්නේ අප්පල සමගහලා කෑ ගැව්වා. ලිහිණියක් බය වෙලා වහා පැන. ඒ කියන්නේ මේ සාමාන්‍ය සත්තු මිනිස්සුන් කටහඬ බයයි. ඒ නිසා තමයි දුවන්නේ. ඉතින් අලියෙක් ආවත් කරන්න තියෙන කෑ ගහන එක තමයි. වෙන කරන්න දෙයක් නැහැ. කෑමුර ගහනකොට අලිය දුවනවා සාමාන්‍යයෙන්. මොලේ තියෙන අලියෙන් නම් දුවනවා. අනිත් අලි ගැන මන් දන්නේ නැහැ. හරි එතකොට මෙහම අත්පොල සංගහනකොට මෙයා පැනලා ගියා. හිරු බැස ගියා. මෙහෙසියට විලිරු දාව හටගත්තා. එයා දරුවා බිහි වෙන්න ලං වුණා. හතර දෙකින් වහින්න පටන් ගත්තා. කුඩා කලසිර කිසිදු දුකක් නොලැබ සුවසේ වෙරණු හැදුණු මෑට බිය නොවෙන්න යන වචනයක්වත් කියන්න කෙනෙක්, ඒ කියන්නේ බය වෙන්න එපයි කියලාවත් කියන කෙනෙක් හිටියේ නැහැ. මහරෑ. එදා මුළු රැහේම නිින්දක් නොවිය. පහන් විය. ඒ කියන්නේ එලි වුණා. වැස්ස නැවතුණා. අරුණ උදා වුණා. මෙහෙසියද ගැබ්බරින් නිදහස් වුණා. දැන් දරුවා බිහි වුණා. වැසි නැවතීම, අරුණ නැගීම, ගැබ සැහැල්ලු වීම ඉවත් දරුවා බිහිවීම මේ තුනම එක විට තමයි සිදුවුනේ. ඒ නිසා ඉරු උදා වෙන විටම උපන් කුමාරයා උදේන නමින් නම් කළා. උදේන කුමාරේ. අල්ලකප්ප තවුසාගේ තවුස් කුටිය පිහිටියේ මේ නුගගස අසල. තවුසත් වැසි දවසේ පළවෙලගෙනට වනයට නොගොස් අසල වූ නුගගස මුලට යනව බලන්න. මොකද්ද? අර කුරුල්ලා කාලා ඉතුරු වෙච්ච සත්තුන්ගේ ඇට කැබිලි තියෙනවා නම් කොටලා
කොද්දක් හදාගෙන බොනෝ. ඔන්න ඔහොම තමයි හිමාලේ වාසය. කෑම නැහැ. ගෙඩි කනවා නැත්තම් කරන්න තියෙන අර වගේ මස් ටිකක් ඉතුරුලා ඒක කන්න පුළුවන් නැත්තම් ඇට ටික සුප් නැත්තම් හොද්දා සුප් කියලා කියනවනේ අපි සුප් එකක් හදා ඇට සුප් එකක්. එදා වැසි දවසක් වෝ බෑ ඇට කැපිලි ගෙනෙන්න නුගගසේරට ගියා උත අවසාට ඇට කැපිලි එකතු කරන විට ගස උඩ දරුවෙක් කන්න ඇහුණා. තවස උඩ බැලුවා. එවිට ගහේ ඔය අත්තක් උඩ ඉත අපහසුවෙන් උන් මෙහෙසිය දැක තී කවරෙක් කවරියක් දැසුවා. පසුකෝ දැන් අහන්නේ මේ මිනිස්සේද යක්ෂණියද කියලා අහන්නේ. ඉතින් කිව්වා මම මිනිස්ස ගෑණියෙක් කිව්වා. මේ කොහොමද ආවේ කොච්චර උඩ? ඇත් කඳල හිණියෙන් මාව ගෙනාවයි කිව්වා. ගහෙන් බහින්නේ කිව්වා. ಜಾති ભેදයට බිය ඇත්තේ වෙමි කිව්වා. ಜಾති ભેදේ කියන්නේ කුල ભેදයට. කියන අපහත් කුලයේ කෙනෙක් නම් ඒක සුදුසු නෑ යාට. තීගේ ಜಾතිය කිමයි කියලා. මම ශාස්ත්‍රීය කියලා කිව්වා. මමත් රජ කුලේනේ. එතකොට රජ කෙනෙක් ප්‍රශ්නයක් නෑ කිව්වා. එසේන ශාස්ත්‍රීය මායම් කියන්නේ කිව්වා. ඔව් එතකොට තවසට කිව්වා ශාස්ත්‍රීය මායම් කියන්නේ කියලා. තවස ශාස්ත්‍රීය මායම් එයාට කිව්වා. ඊට පස්සේ ඇක දුරු වුණාට පස්සේ තමයි බැස්සේ කියන්නේ කොච්චර අමාරු වෙටලි ටිකක් මේ කට්ටිය මොකද බලලා තියෙන්නේ. ඔව් කුලේ බලලා තමයි බහලා තියෙන්නේ. හොඳ වැඩේ. දරුවත් ගහින් බස්ස ගන්න කියලා මෙහෙසිය කිව්වා. ඔව් ඒ තාපසතුම එක පැත්තකින් ගහට නැගලා ඇගේ අත නොවල්වාම දරුවා ගසින් බස්සා ගත්තා. උවද ගසින් බැදගෙන අතින්වත් ඇල්ලුවේ නැහැ තවුසෙක්නේ. තවුසන් එහෙම තමයි. තවුස්සෙම මෙහෙසියත් ඇගේ සිඟිලි දරුවාත් පන්සලට ගෙන ගොස් සීල ભેදේ කර නොපැමිණම උන් කෙරෙහි අනුකම්පාවෙන් උන් රැක බලා ගත්තා. කැලේ ඇවිද මැස්සන් නැති මී වද සොයාගෙන උත් හැල්හාලින් කැඳ වූයා ඒ මීපැණි සමග උන්ට දෙනෝ. මෙහෙසිය මෙසේ ටික දවසක් ගත කරලා මම නම් ආමගත් නොදනෙමි යනමගත් නොදනෙමි මොහු හා මාගේ ඒ තරම් තද බැඳීමකුත් තවම නැත. මොහු අපහැර යම් තැනක ගියේ නම් අපට වන්නේ මහත් විනාශයක. එහි මොහුන්ගේ සිල් බිඳ දමා මාහා දරු හැර නොයන ලෙසක් කළ යුතුයයි සිතා. සිය සිරුරේ වැසිය යුතු සැඟවිය යුතු තැන් පෙන්ව හැඳ පුරවමින් අත්පා මඩිමින් කෙලිකෙව කවටකම් කරමින් තවුසා පොළඹවා එක පැදුරෙහි වැතිර නිදා ඔහුගේ සිල් බිඳ දැම්මාය. ඒව තේරෙනවනේ අමුතුවෙන් විස්තර කරන්න ඕනේ නෑනේ. එතැන් සිට ඔහු අඹ සැමියන්සේ කල් ගෙව්වහ. දවසක් තාපස තෙමේ නැකත්තරු බලන්නේ කොසඹෑනුවර පරන්තප රජුගේ ජන්ම නැකතට අනුව දරුණු පීඩාවක් වනව දැකලා. සොඳුර කොසඹෑනුවර පරන්තප රජු මලේය කීය ඕතොම හැඬූ යැයි එයාගේ මහත්ය දාලා දිව්වේ අන්නේ. අයිය ඔබවහන්සේ පරන්තප රජු ගැනද කෙසේ දන් රජු ගැන කෙසේ කියවුදැයි උන්නා අමනාපයද නෑ සොඳුර. අමේෂේ කියන්නේ නැකත්තරු ගැන බලාය. රජුගේ ජන්ම නශ්ශ්‍රයට අනුව ලොකු පීඩාවක් ඇති බව මට පෙනේ. එහින් රජු කලඩිය කළ යුතුමේ කිව්වා. තව වඩාත් ඇඬුවා ඊට පස්සේ. ඇයි සොඳු රඬන්නේ? තිටවුන්ගෙන් ඇති කාර්යයකින් මේ කියන වාට යත් එක තියෙන සම්බන්ධය මොකද්ද කියලා ඒවා. පරන්තප රජතුම තමන්ගේ ස්වාමියා බව කිව්වා. සොඳුර උපන් සත්‍යයට මරණය නියතය වලක්වාලනු බැරිය. මරණය එන්නේ ඉපදීමත් සමගය. නොහඬවයි කිව්වා බණ කිව්වා. ස්වාමිනි මම ඒ දනිමි. මා හඬනු ඒ පිණිස නොවේ. මේ මාගේ පුතා කුලසතු රාජ්‍ය ටික මෙහිමියාය. එකම සුදුස්සාය. මා වුත් එහි වූයේ නම් අද සේසත් නම් වා රජ කරන්නේ. ඒ කාටත් වලකනු බැරිය. ඌයේ ලොකු සපතකින් පිරිහීමේ හඬන්නේ ඒ නිසායයි කිව්වා. දැන් මහත්මයයි චේරණි අල්ලදී. පුතා රජකම තියෙන හොඳට ඇත්ත කියලා දිනවනේ කතා. අරය දේවිය දාලා දුබල බේරුණා. ඊට මෙයා හඬන්නේ මේ මනුස්සය මැරිච්ච එක නෙමෙයි මොකද මාව දාලා දුබ මනුස්සයනේ. මහා තමන්ගේ පුතාට රජකම නොලැබෙන නිසා. තාපසයන් වහන්සේ කිව්වා වේවාසේ එසේ වේවා සොඳුර කණගාටු නොවන් නොහඬන් මම ඔබගේ පුතුට ඒ රජය ලබා දෙමි කිව්වා. ඒ කුඩා දරුවන්ට තමන්ට දෙවියන් දුන් හස්තිකාන්ත වීණාවත් හස්තිකාන්ත මන්ත්‍රයත් කියා දුන්නා. ඉතින් එතකොට මන්ත්‍රය ගහලා කියලා ඇතුන් එනට කලින් ගහට නැගලා ඉන්නවා. උන්නාකල් එතන ගසන්න. එවිට උල උන් පැනලා දුවනවා එකෝ. එන්න ගහන එකක් පැනලා යන්න එකක් ගහන්න එකෝ. ඉතින් තාප ළමයා තාපසය කියලා දෙන විදිහටම කරලා පුරුදු වුණා.
පසුදාකෝ අද මේ මන්ත්‍රය කියා මෙතන ගසන්න දෙවිට ඇත්තු පසුපස නොබලා දුවතියි කිව්වා. ඌ එසේ කොටත් බැලුවා. එකත් හරි. ගහවුඩි නන්දන කරන්නේ මොකද බය නිසා. තාම පුරුදු වෙනෝනේ මන්ත්‍රය වැරදුනොත් එහෙම. තෙවනදා තාවසේ මේ මන්ත්‍රය කියා මෙතන ගසන්න දෙවිට නායකයා තාම පිට දෙමින් ඉදිරියට එනවා ඇතේ කිව්වා. ඌ එසේ කළා අවිල්ලා පිව්වා හරි එකත් හරි ගියයි කියලා. ඒ තාපසයන් වහන්සේ මෙහි සිට කතා කළකො නුඹගේ පුතාර ලියුමක් ලියලා දෙන්න. ඔහු ගෙන එයගෙන එහි ගොස් කොසඹෑනුවර රජවන්නේ ගිය ඔහු පුතුට අඬගා ළඟටගෙන පුත නුඹ කොසඹෑනුවර පරන්තප රජුගේ එකම පුතාය. පසුගිය දව පිය රජු මලේය. ඒ රජයේ හිමියා ඔබය. එහින් දැන් එහි ගොස් ඒ රජය ගන්නයි කියලා කිව්. එහි මැති ඇමති සෙනවියාදිගේ නම් ගමුත් කියලා දීලා යමෙක් මේක නොපිළිගත්තොත් කතාව මේ රජතුමාගේ කම්බිලියයි එක පොරවන් හිටපෙක මුද්දත් ඇඟිල්ල දාන්න තියෙන පොඩි වෙලාවකට ආදරයට එකත් අරන්නේ මේ ආවේ උඩින්. එසේ ඒ මුද්දත් පේනලකො මෙන්න මේ දෙක බලන්න මේ තමයි මගේ තාත්තගේ කම්බිලියයි මුද්දයි කියලා ආඹා. තාපසයත් ගහක පාතත්තේ ඉඳ මන්ත්‍රය කියා තැන ගැසූ විට තැත ගැසූ විට නායකයතා පිට දෙන්න ආවා. ඉතී යතා පිටම නැගගෙන කොසඹෑනුවරට ගියා. කුමාරයා කොසඹෑනුවරට ගියා. ගිහිල්ලකෝ මම කොසඹෑනුවර පරන්තප රජුගේ පුතාය. මා පියා මැරී ටික දවසක් ගත වෙලා තියෙනවා. ඒ රාජ්‍ය අයිති මටයි. ඒ රාජ්‍ය මට ගෙන දෙන්නයි. කාටදකි කනට ගොඳුල් ඇතාට කිව්වලු. ඇතා මොකද කරේ? හඬ නගාගෙන දහස් ගණන් ඇතුන් රැස් කර නැවත ඇත්තර නගා මහලු ඇතුන් පිටත් කර යවා. මුලින් හඬ නැගෝ ඔක්කොම ඇතු ආවා. ආයි කෑ ගහලකෝ නාගේ ඇත්තුන්ට යන්න ගෙදර යන්න කියලා. උන් එක කියලා යුද්ධ කරන්න සටන් කරන්න බෑනේ. නාගේ ඇත්තුන්ටකෝ ගිහිල්ල ඉන්න දැනකටලා ඉන්න කියලා. ඉතා තරුණ ඇතුන් දුන් නැවැත්ත. මොකද උන් අර දඩබ්බරයන් ගිහිල්ලා වැඩේ මේ අවුල් කරනවා. නටන්න ගිහිල්ලා. වැඩි ගොඩාක් නාඹර ඇත්තුත් එළවල දැම්මා. නාකිනුත් එළවල දාලා අන්න මැදි වයසේ මෝරපු ඇත්තු ඉන්නෝ. අන්නේ මෝරපු දහස් ගණන් තරුණ ඇතුන් පිරිවරාගෙන. ප්‍රසල් ගමකට ගොස් මම පරන්තප රජුගේ පුත්‍රයාය. සම්පත් කැමැත්තෝ මා හා එක් වෙත්වා. සම්පත් කියන්නේ ධනය කැමති අය මාත් එක්ක එකතු වෙන්න එක්කෝ. මිනිස්සුන්ට කිව්වා ගමකට ගිහින්. ඉතින් මිනිස්සුත් රැස් කරගත්තා. ඔවුන්ට සංග්‍රහ කරමින් ගොස් නුවර වටකොට රජය හෝ දෙව් නැත්නම් යුද්ධ කරව කියලා කිව්වා. ලියුමත් යව්වා. රටවැසියකෝ රජය අරනෝ දෙමු යුද්ධන් නොකරමු කිව්වා. රජය දෙන්න ඕනේ නැහැ කො යුද්ධ කරන්න ඕනේ. ඒ රජතුමා ඉද්දෙද්දීම මෙහෙසි ඇත්කඳ ලිහිණියක විසින් ඩැහැගෙන යන ලද්දී ඈ ඇති නැති බව අපි නොදෙනිමු. ඒ දැනගන්නාතුරු රජේ දෙනු නොහැකි කිව්වා. කියන පුතා තාම ජීවත් වෙනවද දන්නේ නැහැ. ඒ කාලේ එහෙම තමයි සිරිත්. ඉතින් අර බලෙන් දේවල් අයිති කරගන්නේ සාධාරණයි. යුද්ධ කරනු නැහැ. යුද්ධ කරන්නත් බෑනේ. රජ කෙනෙක් නැහැ නේද දැන් යුද්ධ කරන්න. පිළිතුරු යව්. එතකොට පැහැදිලි කවුරුත් රජේට පත් වෙලා නැහැ. බට කුමාරයකව මම ඇගේ පුතා මැතියම සෙන්වියන්ගේ නම් මේවා. මේ තාත්ත පොරොපු කම්බිලිය. මේ තාත්ත ගැඟිල දාපු මුද්ද කියලා පෙන්නවා. රටවැසියෝ සැක නැති කරගෙන මේ පුත්‍රයාව පරන්තප රාජ්‍යයේ අභිෂේක කළා. මෙන්න මේ තමයි උදේනි කියන රජතුමාගේ උප්පත්ති කතාව. තව කතාවකුත් තියෙනවා. දැන් ටිකක් දිග කතා තියෙනවා. අද ටිකක් වෙලා යනවා. දඹදිව අජිත නම් රටක් තිබුණා. දැන් එක්කෙනෙක් කතාව හරි ඒ තමයි උදේනි රජතුමා. එක අවධියක දුර්භික්ෂයා කටගත්තා. එහින් එහි ජීවත් වන්නට නොහැකි වූ කෝතුහලික නම් මිනිසෙක් කාපි නම් වූ සිය පුතුත් කාලී නම් වූ සිය බිරිඳ දැන් නම් ටික බලන්න. මහත්යක නම් කෝතුහලික. කුතුහලයක් වගේ කියන්න අපි ගන්න පුළුවන් කෝතුහලික. පුතා කාපි. ඒක අමත වෙන්නේ කාපි. පස්සේ අම්මගේ නම කාලිකා. ඒකම මතකයි. කාපිත් මතකයි කාලිත් මතකයි. සිය බිරියත්ගෙන කොසඹෑනුවරට යන්නට සිතා අත තිබූ මිල මුදල් ආදී මග වියදම් පිණිසගෙන මගට බැස ගියේ. මොහු මෙසේ මග බැස ගියේ අහිවාතක රෝගයට බිය නැයිද සමහරු කියති. ඔය අටුවාවල එහෙමත් කියනවලු. කොහමරි කමන්න ගියා. මෙසේ මග යන මොවුන්ගේ අත තිබූ මග වියදම් අතරමඟදී අවසන් වී ගියේ. එහි නොවු බඩගින්නෙන් දිගටම පෙළෙන්නට වූ පුතු වඩන්නටද මවපියෝ අපොහසත් වූහ. එවිට කෝතුහලික මෙහෙම කියන සොඳුර බඩගින්නේ තදින් පෙළෙන මේ වේලේ අපි පුතු කෙසේ උසුලාගෙන යමුද?
අප නොමැරී ජීවත් වුවොත් පුතු ලැබීම කියන්නේ දැන් මෙයාලා කන්න ගෙනියපු ජාති මගදී අවසන් වුණා. ඉතින් දැන් කන්න නැතු යද්දි මේ බබා වඩාගෙන යන්න බෑනේ. නෝනට කියන දැන් මේ ළමයා උස්සා යන්න බෑ අප්පා. අපි ජීවත් වුණොත් වෙන ළමේ අපිට අදා ගන්නත් පුළුවනි. ඉතින් මෙයා මග දාලා යමුයි කිව්වා. කොහම තාත්තලගේ හදවතට වඩා අම්මලගේ හදවත මොලොක්. ඒක හැටි ලෝකේ. තාත්තලගේ හිත ටිකක් තදයිනේ. නමුත් අම්මලගේ හිත බොළඳයි මොලොක් දාලා යන්න බෑ. එවෙන් කාලිතම කෝවා මා පණ තිබෙන තුරු ඒ වැඩේ නම් කරන්න දෙන්නේ නෑ කිව්වා. එසේනම් කුමක් කරමුද කියලා. අපි මාරුවෙන් මාරුට පුතා වඩන් යමු. ඔයා භාගේ මං භාගේ. කාලිය පුතු උසුලන්නේ මල්දමක්සේ ඔසවා උරහිස තබා උසුලන්නේය. ඒ කියන්නේ අම්මා පුතා වඩා ගන්න කොහොමද? මල්දමක් වගේ හරි වරිසෙ මේ උරහිසේ මෙහෙම තියාගන්න. තාත්තා කොහොමද තියාගන්නද පොඩ්ඩ බලමුකෝ මෙයා තියාගන්න. පුතු වඩාගෙන යම කෝතුහලිකයාට මහා වදයක්ලු. බඩගිනටත් වඩා එයාට අමාරු මේ වැඩේ. ඒ කියන්නේ පුතා වඩන එක එයාට. නැවත කියන සොඳුර මේ මොන ගැහැටත් අතපය පර නැති කළ දරුවන් වඩන්නේ කොහොමද? ගෑනු ගැන කරේ තියෙන මේ මිනිහට දරුව වඩා ගන්න බෑ කම්මැලි. අපි ජීවත් වුණ දරුවෙක් ලැබෙන එක මහ දෙයක් ලොකු වැඩක් නෙවෙයි. දැන් තාත්තා හිතුව වැඩි තමයි තියෙන. හැබැයි අම්මා හිතුව එහෙම නෙවෙයිනේ. අම්මා හිතුව මම මැරෙනකම් මේ දරුවා මම අන්න ඒ නිසා මව් සෙනෙහසයි පිය සෙනෙහසයි පොඩ්ඩක් අන්බැලන්ස් වෙනවා. සම්වර නැහැ. ඒක සම්බර කරන්නත් බෑ. මොකද පිරිමිහිත් ගල්හිත් අදයි. එයා ඒක මෙතන වෙන්නේ තමන් ගැන තමයි හිතුවේ. අම්මා හිතුවේ දරුවා ගැන. ඒක සාමාන්‍ය සම්මුතිය අපි දැනගත යුතු දෙයක්. නිවනට හේතු නොවුණත් දැනගන්න එපා ඒවා. අතපය පර නැති කළ දරුවන් වඩන්නේ කොහොමද? හරි. ලොකු වැඩක් නෙවෙයි ලොකම මේ කතා ගන්න එක. ඉතින් ආ කියනවා එහෙම. මේක ඉතින් අම්මනේ දන්නේ. ඒ නිසා මූ මෙහි තබා යමුයි කියලා කියනවා දැන් අර මනුස්සයා. මොකද එයාට ගාණක් නැහැ. මොකද එයාට අමාරුවක් දැනුන්නේ නැහැ. මොකද දරුවා දරා සිටියේ අම්මා. ඒ දරුවා බිහි කරෙත් අම්මා. පිරිමි කෙනාට ඒක දැනෙන්නේ නැහැ සාමාන්‍ය. ඉතින් මේක අපහාස කරන නෙවෙයි. නමුත් මෙතෙන්දි මේ වෙච්ච කතාව. දැන් එහෙම කිව්වත් කාලියෙම කරේ නැහැ. කෝතුහලිකය නැවත කියනවා. කාලි නිහඬ වුණා. වරින් වර උණුන් අතර යාමෙන් විඩාඩ පෙවෙන දරුවා පියාත ඉඳදීම නින්දට වැටුණා. දැන් පුතා නින්දට වෙන කාගේ අතේද? තාත්තා. කෝතුහලිකයයි තෝ පුතා නිදි බව දැන මව් ඉතින් මා අම්මට කලින් කාලට ටිකක් කලින් යන්න කියලා ටික දුරක් ගොස් ගසක් යට කොළ ගොඩක් උඩ පුතා නිදි කරවා ගියා. පුතා නිදි කරලා ගියා. මැරුවේ නෑ. නිදි කරලා ගියා. ඉබේ මැරෙනවා ඊට පස්සේ. මැරුවේ නෑ හොඳ? මවතුම හැරි වෙලව පුතුන් නොදක මගේ පුතා කොයිද ඇසුවම ගහයට නිදි කරවලා වයි කියලා කිව්වා. මා නොනසව පුතු නැතිව මම ජීවත් නොවෙමි. පුතු ගෙනෙන්නේයි කියමින් පපුවට අත්ින් ගහගෙන අර පපුවට ගහගන්නේ. ඊට පස්සේ ගහගනිමින් දුවගෙන ගියා. අඬන්නට පටන් ගත්තා. ආයි කෝතුහලික දුවල ගිහිල්ලා පුතා අරන් ආවා. අය එබැයි අරන් ආවට අතරමඟදී පුතා මැරුණා. නන්නේ පුතු හර දැමීමේ මේක කයමම කරන දෙයක් නෙවෙයි. මේක මේ කෝතුහලිකය විතරක් කරපු දෙයක්. ඒ නිසා තාත්තලගෙන අපය දෙන්න එපා මේක අහලා. මේ කාගේ ප්‍රශ්නයක්ද? කෝතුහලියගේ කම්මැලිකම මේ ප්‍රශ්නයක් නේතු. හැම තාත්තම එහෙම කියලා නෙවෙයි මේ කතාවෙන් අපි දැනගත යුතු. සාමාන්‍ය චුට්ටක් වෙනස් තමයි තාත්තයි අම්මගේ සෙනෙහස. නමුත් මෙහෙම වැඩක් නම් කරන්නේ කවුරුවා. නමුත් මේ කෝතුහලිකය කම්මැලිකමට තමයි දාලා ගියා මග. ඒ පවට එක පවක්. දරුවා මග දාලා ආපු එක පවක්. සත් භවයක් ආත්ම හතක් ඒ පවින් මෙයා මග අතහැරලා දාලා තියෙනවා මව්පියෝ. දැන් දාලා ගින් තිනවා මව්පියෝ දෙන්න මේ මිනිස්සයා ඉපදෙනකොට ආත්ම හතකදිම දාලා ගින් තිනවා. එහෙනම් මෙන්න මෙහෙම අවවාදයක්ුත් දෙනවා අට කතාවේදී. ඒයින් පාප කර්මයේ සුලියයි කිසි විටකත් නොසුතිය යුතුය. දෙය කරනකොට පව් පොඩිය කියලා හිතන්නේ නැතුව ඒ ගැන හිතන්න කියනවා. ගන්න බලු පැටව ගිහින් දානක. ආ. ඉවත් ඒ වගේ තමයි. මෙසේ මග බැස යන මේ දෙදෙනායි ගොපළු ගෙදරකට පැමිණියා. දැන් ළමයා නෑනේ. දැන් ජෝඩුව යනවා. ගොපළු ගෙදරකට ගියේ. ඒ දවසේ දෙනුම් පිළිබඳ මගුලක් විය. දෙනුම්ගේ මගුලක්ද? දෙනුම් පිළිබඳ මගුලක්.
ගොපලු ගෙදර එක පසේ බුදු කෙනෙකු නිතර වළඳ තිය ගෙදරට වඩිනවා මේ පසේ බුදු කෙනෙක්. උන්වහන්සේ දානේ වළඳන වඩින්නේ. එදාද උන්වහන්සේ වැඩමවා දාන වළඳවා මගුල් කළේ. ඒ පිණිස එහි කිරිබත් පිළියෙලකට කිරිබත් හදලා තිබුණා. මේ කියන්නේ මංගල්‍යෙට. ගොපල්ලන්ගේ මංගල්‍යෙ තියෙන දෙනුන් සම්බන්ධව. ඉතින් ඒක තමයි මේ එදා තිබිච්ච උත්සවේ. ගොපලු ගොපල්ලත් මුන් දෙන්න දැකලා කොහි සිටාවද අහලා තොරතුරු දැනගෙන උන්ට මවුන් ගැන මහා කරුණාවෙන් මහා කුළුණෙන් උන්ට ගිතෙල් ටිකකුත් සමග කිරිබත් දුන්නා. එවිට කාලි කිව්වා හිමිය කිරිබත් කන්න. ඔබ ජීවත් වූ කලේ මමත් ජීවත් වන්. ඔබගේ ජීවිත අනතුරක් වී නම් එයින් මාගේ ජීවිතයේද නැසෙන්නේ. ඔන්න බලන්න ස්ත්‍රී පුරුෂ ප්‍රේමය. මොකද්ද ඒක තියෙන්නේ? ස්ත්‍රියම කියනවා පුරුෂයා ජීවත් වෙන එක හොඳයි. පිරිමියා ජීවත් වුණොත් තමයි ගෑණි ජීවත් වෙන්නේ. පිරිමියමලොත් ඒක ඉන්දියාවේ අර පයින් සෑයට පයින් ඕනේ අලතිය. ඕ ඒක කරනවා පූජා කරනවා. මොකද හේතුව? ජීවිතේ ඉවරයි. සාමියමලා මම ඉවරයි. දැන් මෙහෙම නෑ. මේ සාමියමලොත් දීපල ඔක්කොම මට. එයා මැරෙනවා. ඒ නිසා මේවා මේ සාමාන්‍යයෙන් මම වැඩි මුකුත් කියන්නේ නෑ. ප්‍රේමයේ සම්බන්ධය වනේ. අපි නොකියෙමු නේද මොනවා? බැනුම් ආනක මිනිස්සුන්ගේ. ඉතින් මුලින්ම දුන්නේ කාටද? සාමාන්‍යික සිරිතක්කේ කියන්නේ ගෙදරක කෑම කනකොට මුලින්ම මහත්තයට තමයි බිරිඳ දෙන්නේ. ඒක දෙන්න ඕන එකක්. දින ගණනක් ඔබ වහන්සේ බඩගින්නේ නේද කියලා සෑහෙන පවණින් ගිතෙලුයි කිරිබතුයි දුන්නා. ඉතින් තමන් ටුට්ටක් අරන් කෑවා. කෝතුහලිකව ඔක්කොම කෑවා. පෙරේතකමනේ. අයි කම්මැලිකම තිබුණ අගුණයක් දෙක තමයි පෙරේතකම. කෑව ඔක්කොම. ගොඩක් දවස් බඩගින්න ඉඳලා ගොඩක් කෑවම දිරව ගන්න අමාරු. හැබැයි ආහාර ආශාව ඒත් මදි. තව මදි. එහෙම ඉන්නකොට දැන් දීපුට ඉවරයිනේ. බලන් ඉන්නකොට ගොපල්ල මොකද කරන්නේ? තමනුත් කන්න පටන් ගත්තා. කෞතුහලිකයා ගිරිබත් කන ගොපල්ලද බලන් හිටියා. අර කාල ඉවරයි මේ ගොපල්ල කනව දැන්. ගොපල්ල ඉතින් කන ගම මොකද කරේ? අර බත් ගුලියක් ගුලි කරලා පුටු යර නිදාගෙන ඉඳු බැල්ලියට දුන්නා. බැල්ලියෙක් හිටියේ බැල්ලියට දුන්නා. මෙයාට දැන් බඩ පිරෙන්න පැලෙන්න ගිරිබත් කෑවත් දැන් හිතුවා අනේ මේ බැල්ලි කොච්චර පින්වන්තද. මට වඩා හොඳට ගිරිබත් යාට ලැබෙනවනේ හැමදාම. දැන් බැල්ලි ගැන හිත ගියා. අනේක බල්ලු වෘතා කරන්නයි හොඳ පාඩම්. මේ වෙලා තියෙන පේනවනේ විපත බලන්න වෙච්චද? මේ බැලේට නිතරම රසවත් ආහාර ලැබෙනවා. අපිට එහෙම නැහැ. නොවේද හිත හිතා ඉන්නකොට එදා රෑම අර අජීර්ණය වෙලා මැරුණා. මැරලා ගිහිල්ලා අර බැල්ලි ගැන නිතී තිටි. බැල්ලිගේ කුසේ බලු පැටියෙක් වෙලා ඉපදුනා. ඔන්න වැඩේ. දැන් හොඳට තේරුම් ගන්න මොකද වෙන්නේ යන්නේ කියලා. බල්ලොත් එක හිටියොත් මොකද වෙන්නේ? මම මැක්කොත් එක නැගිට ඉන්නවා. ඊට පස්සේ ඒ ලෝකෙටම යන්නත් වෙන්න පුළුවන්. මොකද ඒ වැඩිපුර හිතේ පවත්වන එකනේ ප්‍රතිඵල ලැබෙන්නේ. නිසා මිනිස්සු නම් මිනිස්ස වාසයෙන් ඉන්න ඕන. තිරිසන් වාසයට යන්නේ නැහැ සාමාන්‍ය. ඉතින් හරි. ඉපදුනේ කොහෙද? බැල්ලිගේ කුසේ බලු පැටියා. ඉතින් බිරිඳත් අච්චර කිව්වට මොකෝ සැමියාගේ සිරුර පුළුස්සල දමලා කුලී වැඩක් කරගෙන සහල් නැලිය සපයාගෙන උයා පසේ බුදුන්ට පිළිගන්වල මේ පින ඔබ වහන්සේගේ මෙහිකරුට වේවා මාගේ ස්වාමියාට ලැබේවා. ඒ නෝන හොඳයි හොඳ නෝනගෙන ආදරේ තිබිලා තියෙන එක නරම කිව්වේ. කලින් කන්නක් කිව්ව ඒ මදිවට මැරුණම දානෙකුත් දුන්න. යාම කුලී වැඩ කරලා හම්බ කරපු හාල් වලින් තමයි දානේ. මොකද අනුන්ගේ හාල් වලින් දන් දුන්නට පින තමන්ට එන්නේ නැහැ. තමන් මහන්සි වෙන්න ඕනේ. මා මෙහිම විසිය යුතුය. නිතර බුදුරජාණන් වහන්සේ මෙහි වැඩමවන සේක. දෙන්නට දෙයක් නැති වුණත් දවස ගානේ උන්වහන්සේට වඳිමින් වතාවත් කරමින් පින් දහම් රැස් කරගත හැකියයි කියලා ඇය හිතුවා. එහිම කුලී වැඩ කරමින් කල් ගත කළා. බැල්ලියද සමසක් සත්මසක් තරම් කල් ඉක්මව බලු පැටවකු වැදුවා. ඒක නම් මන් දන්නේ නැහැ. ඉතින් මේ පොතේ තියෙන මාස 6යි 7යි කියලා කාලය. එහෙම වෙන්න පුළුවන්.
ගොපාල්ල ඌට දෙනකගේ කිරි දුන්නේය. බලු කිරි නේ විල දෙනවා. එල එල කිරි. අර ආදරේ වැඩිකමට දීලා තියෙන උනා. එල කිරි. ඒ නිසා වැඩි කලනකොස් මෝ ලොකු උනා. පෝෂණේ වැඩිනේ හරක් බොන කිරි මෙයා බොනෝ. තේරුණා? එහෙනම් මිනිස්සුන්ව තරග්ගේ කිරි බිව මොකද වෙන්නේ? පෝෂණේ වැඩි වෙනවා. පසේ බුදුරජාණන් වහන්සේ ගොපළු ගෙදර වළඳන්නා වූ හැම දවසකම ඌට බත් පිඳක් දෙනසේක. ආන බලන්න. පසේ බුදුරජාණන් වහන්සේ මේ බලු පැටියට හැමදාම බත් පිඳක් දෙන මොකද යා කලින් හිතපු හිත මේ බුදුරජාණන් වහන්සේ දාන්න. පසේ බුදුරජාණන් වහන්සේට එම් පේනවා. ඉරදි තියෙනෝනේ. ඒ මෙයා හිතුවනේ බත් මේව කණ්ඩ තියෙනවනේ හොඳයි කියලා. ඒකනේ බල්ලෙකුත් උනේ. ඒ හිතපු හිතේනේ බල්ලෙක්ුනේ. දැන් මිනිස්සේ බල්ලෙක් වෙච්ච හැටි පේනවනේ. අපි හිතනවනේ නෑ එහෙම වෙන්නේ නැහැ කියලා ඔය වෙලාවදී. දැන් මෙතන අපේ බල්ලෝ දිහා බලුවා පේනවනේ සමහර විට සමහර බල්ලොන්ට මනුස්ස ගති තියෙනවා. ඒක තු ළඟ ආත්මයක මිනිස්සෙක් පොඩියත් මේ වගේ අතපසු වීමක් වෙලා බල්ලෙක් වෙලා. ඔව්. බලු ගතිම තියෙනවනේ ඌ කොහොම බල්ලෙම තමයි. දිගටම බල්ලෙක්. බලු ගතිම තියෙන. මනුස්ස ගතියක් පේන මානකවත් ඌට නෑ. බලු වැඩ හොඳට කරනවා. බල්ලකම බලු වැඩේ පය කරන්නේ. නමුත් අර අපි දකිනවා මෙහෙත් අපේ බැල්ලිය කිටියනේ මගේ කුටි එක. එයාට හොඳ මනුස්ස ගති තිබුණා. ඒ කියන්නේ එයා උඩ පුටු වල වාඩි වෙන්නේ. එළිය පුටුවක් තිබුණට සමහර වෙන බල්ලෝ වාඩි වෙනවනේ. එයා වාඩි වෙන්නේ නැහැ. ඊළඟට ස්වාමියා එනකොට ඇවිල්ලා පිළිගන්න දාන්නවා. වඳින්න දාන්නවා. අන්න ඒ වගේ හොඳ ගති ගුණ තියෙන ඕනට බුරන්නේ. බුරන කොටත් බාධායි. කරදර. දැන් මෙතන පැහැදිලිව පේනවා අපිට. එහෙනම් මිනිස්සෙක් බල්ලෙක් බවට පත් වුණා. මොකක් නිසායි? ආසා. බල්ලගේ බලු බලු ආත්මගෙන ආස හිතුණා. ඇයි මේ බැලිට හොඳට කිරිබත් දෙනවනේ. අපර නෑනේ. එහෙම හිතලා නේද? එතකොට බල්ලෙක් මිනිස්සු වෙච්චත් තියෙනනේ. පින්වත් සයන්නස් කෙනෙක් ලංකාවේදී Tamanට දාන ලැබුණට පස්සේ අග්‍ර කොටස දෙනවා බැලිට. මෙහෙත් අග්‍ර කොටස දෙනවනේ අපේ මෑණිවරුත් ඉන්නවා. අග්‍ර කොටස දෙනවා. මගේ කෑම් එකේ මුල්ම කොටස පූසන්ට දෙනවා කියලා. කමන්නේ. ඉතින් අර දරුවෙක් පැටව ලැබෙනටපු වැල්ලිය නිසා ඔහු පැටව ලැබිච්ච වැල්ලිය මට මතක හැටියට. උන්වහන්සේ වැළඳුවේ නැතුව මුල් කොටස දුන්නට පස්සේ බැල්ලි මොකද උනේ හිත පහදව ගත්තා. එනවා පහදව ගත්තා කියන්නේ හොඳයි කියලා හිතුව. උන්වහන්සේගිරේ වැහැදුනා. වැහැදෙන්න පුළුවන් නේ සතෙට්ටුනා. ඉතින් යද්දි මිනිස්සෙක් ගල්පාරක් ගහලා මෙයා මළා. නිදාපි විදියක් මෙන්න එක මොහොතකින් එයා ගිල කොයි දිපදුනේ? නෑ නෑ දිව්‍ය ලෝකේ නෑ වැරදුනා. නිදාපි විදිය නෙවෙයි. මව කුසේ ඉපදුනා. කොහෙද? ඉන්දියාව. ඉන්දියාවේ සිටු කුලයක එකම දියණිය වුණා. බලන්න එතකොට බැල්ලි කලින් දැන් මේක හරි ඉක්මනට මාරු වෙනවා. හරි ඔයාලා හිතන්න එපා මේක එක ස්ථීරව තියෙනවා. මේ මනුස්ස ආත්මය අපි ඉන්නේ අපි මිනිස්සුම වෙනවා නෑ. පොඩ්ඩක් හිත බලු වෙච්ච ගමන් බලු වෙනවා. තිරිසං වෙනවා ඊට පස්සේ. ඒක හොඳ පරිස්සමෙන් මේක වාසය කරන්න මනුස්ස ගතියෙන් ඉන්න තිරිසං ගති වලට එන්න එපා. තිරිසං ගතියෙන් හිටියොත් කරන්න දෙයක් නෑ. තිරිසං වෙන බවම දේශනාවේ තියෙනවා. කුක්කුරෝති සූත්‍රෙ තියෙන හරක වගේ හිටපු කෙනාට මොකද වෙන්නේ කියලා අහනෝනේ. පුන්නයි සේනිය අහනෝනේ. පුන්න සේනිය දෙන්න මට මතකනේ. සේනිය තමයි බලුවත කරේ. පුන්න කරේ ගෝවුත. සේනිය අහනෝ දැන් පුන්න අහනෝ සේනියට මොකද වෙන්නේ? සේනිය බලුවත කරේ. ආණ්ඩේපා පුන්න පාඩු ඉන්නානේ. ඔව අහන්න තු. වැඩක් නෑනේ. නෑ නෑ ඕනු මේ කියනවා. තුන් පාරක් අහම ඉතින් බුදු කෙනෙක් කියන්න එපේ. නොකිය ඉන්නේ. මං ඊට පස්සේ ගෝවා ඉතින් අඩුම වුණොත් බල්ලෙක් වෙයි ගෝවා. උපරිම නිරේ යනවා ඒක. මොකද්ද හේතුව? බල්ලෙක් වගේ වැඩ කරපු නිසා අඩුම තරමේ බල්ලෙක් එන්නේ. උපරිම වශයෙන් යන්න හේතුව මිත්‍යා දෘෂ්ටිය. ඇයි? බල්ලෙක් වගේ වැඩ කරොත් නිවන් දකින්නවා කියලා හිතීමම මිත්‍යා දෘෂ්ටියක්. ඒ දෘෂ්ටිය නිසා තමයි නිරේ යන්නේ. බල්ලෙක් එන්නේ. බල්ලෙක් වගේ වැඩ කරපු නිසා. ඔය දෙක තමයි. ඊට පස්සේ එයා අඬනවා. අඬලා කඳුළු පිළ හරි හරි කමන්නේ මම බල්ලෙක් වෙනවනේ. මේ පුන්නට මොකද්ද වෙන්නේ? මෙයා ගොනික් වගේ ඉන්නේ. ගොනික් කොච්චර කිව්වද? අන් දෙකක් හයි කරගෙන. වල් නැට්ටකුත් හයි කරගෙන. හරකගේ වගේ. මේ කුර හදාගෙන. එහෙම තමයි දැකලා නැනේ ඉන්දියාවේ ඉන්නවා. ඒ මෙහෙම කකුල් හතරෙන් යන්නේ. දන ගා ගන්න මේ දන හිස් දෙකෙන් ඇවිදිනවා අද් දෙක තියාගෙන බිමට. තනි හරක. කන්නේ තනකොල. තනකොල කනවා. පුන්නක්කු බොනවා. අතර දුන්නට ගන්නෑ. දාන්න ඕන අර මේකට. භාජනයට. බලුවත කරන කෙනාට බිමට දාන්න ඕන. බත්. එතකොට එයා දිවෙන් කාගෙන. බල්ල කන දිර කන්නේ බලු වතනම් බල්ල වගේම වැඩි කරන්න ඕන. මුත්‍රා කරන්නෙත් බල්ල වගේ. නිදා ගන්නෙත් බල්ල වගේ. නේ?
එතකො අනේ මේ දේනිය ඔහු වැඩන්න නෑනේ පැත්තර දන්නවානේ නෑනේ හරියන්න සාමිනි කියන්නකු සික අඩුම තරමය හරකෙක් කෙනකු හරි ලේසි උත්තර උපරිම වශයෙන් අනි දේ යනයිකු ඇයි ඒකත් එහෙමයි හරකෙක් වගේ වැඩ කරමු නිසා හරක වෙනවා හරකෙක් වෙලා වැඩ කරොත් හරකෙක් වගේ නිවන් දකින්න ලිතපු මිත්‍යා දෘෂ්ටිය නිසා නිරේ යනවා හරිද එතකොට ඒකත් තේරුණාද හරි ඒ විදිහට තමයි තියෙනවා ඉතින් ඒ නිසා දැන් මේ මිනිස්සෙට සතෙක් වෙන්න වැඩි වෙලා යන්නේ කොහොමත් බිව්වමත් අර සත්තු වෙනවා කියලා තියෙන මිනිස්සයා සුරාපානය කරාමත් වෙනවා දැන් මේවා දුරදිග ගියාට පස්සේ පේනවනේ විච්චුදි දැන් බලු පැටියට අර වගේ හැමදාම පසේ බුදුරයා වහන්සේ බත් පිඬු උද්දුන්නා තමන් වහන්සේ වළඳන එකෙන් ඉතින් ඒ බල්ලා පසේ බුදුරයා වහන්සේ කිරි පුදුම සෙනෙහසක් ඇති වුණා ආ දැන් අපිට උනා කන්න දෙනව නම් කවුරු හරි අපි යාට යැමති සෙනෙහස අපට උදව් කරන කෙනෙක් අපි කැමති. එහෙනේ බුදුරයා පසේ බුදුරයා වහන්සේට ආදරේ වුණා. ගොපාලා දවසට දෙවරක් බුදුරයා වහන්සේට උපස්ථාන කරන්න යන කුටියට. ඒ යනකොට බල්ලවත් එක්කගෙන යනවා. නපුරු වනසතුන් ඇතැයි සිතේ සිතන තැන්වලදී දඬු කණ්ඩකින් ගහට ගහනවා. ගස් කුලඟට ගහගෙන යන්නේ සද්ද කර කර. පොළොවට ගහන සතු දුවනවා. ඒකයි මේ කරන්නේ. බලු පැටවද ඔහු සමග යනවා. එතකොට එයා දන්නවා කොයි තැන්වලදී බල්ලෝ මේ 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 ගහන්න ඕනේ සත්තුන්ට. දවසක් ගොපල්ලා පසේ බුදුරෙන් වසන පන්සලට ගොස් ස්වාමීනි මට එන්න බැරි වුණ දවසට බල්ලයි වන්නංකු. නන් දැක්කනේ මට එන්න බැරි වුණොත් බල්ලයි වන්නංකු. පවන්නේ. පණිවිඩකාරයා කවුද? බල්ලා. ඉතින් බල්ලා පසුපස ඇවිල්ලා අපේ ගෙදරට වඩින්නේ කෝ. උන්වහන්සේත් එක ඉවසුවා. ඉතින් හරි කමන්නේ. වැඩ වැඩි වෙලාවට බල්ලා එවන්න කිව්වා. ඒවා එබදු දවසක ගොපල්ලා කෝ යන්න පුතා පසේ බුදුරයා වහන්සේ වඩමවගෙන එන්න බල්ලා තෙන්නට වනවන ගියා. ඒ කියන්නේ යාට තේරුණා මේ කියපු වැඩේ. හරි සතුටින් එයා ගියා. ගිහිල්ලා ගෙදර දොරෙන් පැනලා ගිහිල්ලා අර ගොපල්ලා අතරමඟදී ගස් වලට ගහන තැන දැක් මතකනේ යාට. ඒ තැන් වල නැවතලා තුන් පාරක් බුරනවා. තුන් පාරක් බුර බුර සතු එළවල යනවා. පන්සලට යනවා. ගොස් පසේ බුදුරයා මහන්සි වස්සන පන්සලට ගිහිල්ලා දොරකඩ හිට තෙවරක් බුරනවා. තුම් පාරයි. වැඩිය බුරන්නේ තුම් පාර. තමන් ආවව දැන් බෙල්ලේකුණා වැඩිය ගහන්නේ නැහැ ගෙදරට. එකයි දෙකයි තුන වැඩිය ගහුව බෙල්ල කඩා ගන්න. ඇයිතෝ මේක කඩන්න දෙන්නේ කියලා. ඉතින් ඇහෙන්නේ ඇතුළින් ඉන්නේ උන්ටනේ. බෙල්ලේකුණා නැගලින්නේ නැහැ නේද තුම් පාර. අර බල්ලත් තුම් පාරක් බිරුවා. ඉතින් එකක් ගහන දෙකක් එහෙම ගහන. ඉතින් වගේ බල්ලට තුනක් තේරෙනවනේ. වැඩිය බිරුවොත් ගුටි කන්න. දැන් මෙහෙ බල්ලෝ හරියට බුරනවනේ. ඉතින් මොකද වෙන්නේ? අපේ සමාධියට බාධා වෙනවා. සමාධි වඩන අයට බාධායි. විපස්සනා වඩන අයට ඒක බාධාවක් නැහැ. බුදුරජාණන් වහන්සේ මොකද කරන්නේ? වෙලාව බලලා පන්සලේ නික්මෙනවා. දැන් අද වඩින කොටත් බල්ලා බුරමින් ඉස්සරහ යනවා. මොකද මේ බසේ බුදුරජාණන් වහන්සේට ආරක්ෂා පිණිස. බුරන්. ඉතින් මේ බල්ලව පරික්ෂා කරන්න පසේ බුදුරජාණන් වහන්සේ මොකද කරන්නේ? හිටපු ගමන් බැරදි පාරවල් වල යනවා. මෙහෙම හැරිලා. ඒත් බල්ලා මොකද කරන්නේ? ඇවිල්ලා සිවුරෙන් අදින කටින්. නෑ නෑ මෙහෙ එන්න කියලා. එහෙම නියම මගට ගන්න ඔයා. ඉතින් මේ බල්ල හරීම ආදරේ කාටද මේ පසේ බුදුරයා වහන්සේට. කලක් ගියාට පස්සේ පසේ බුදුරයා වහන්සේ පොරොප සිවුර දිරන්න දිරලා ගියා. ඒ දුටු ගොපල්ලා තමන් උන්වහන්සේට සිවුරු පිණිස වස්ත්‍රයක් පූජ කළා. උපාසකගේ සිවුරක් එකකුට කරනු බැරිය. කියන්නේ තනියෙන් සිවුරක් මහන් අමාරුයි ඒ කාලේ හැටියට. ඒ පිණිස පහසු වෙතනකට යාවිත. එයින් සිවුර කරන්නට පහසු තැන ඇති තැනකට ගොස් සිවුර කරගෙන මේ බුදුරදුන් අදාළ විට ස්වාමීනි මෙතනින් කොතනකටවත් නොයනු මැනවි කියලා කිව්වා. මෙහි මෙහෙද සිවුර කරගනු මැනවයි ගොපල්ලා කිව්වා. කිව්වා ඒත් ආයි කිව්වා තනියෙන් මට මේ වැඩේ කරන්න බැහැ කිව්වා. ආයි කෝ යන්න එපයි කියලා. ඊට පස්සේ අහන්නේ නැහැ නේද කොහම යන්න කියලා ඕනේ. ඊට පස්සේ කරා අනේ ස්වාමීනි නම් ඉක්මනට සිවුර හදාගෙන ආයෙ මෙහෙට වඩින්නේ කො වැඩි දවසක් පිටත ඉන්න එපයි කිව්වා. අන්න සෙනෙහසද පේනෝනේ. බල්ලත් මේක අහන් හිටියා. උට තේරෙනවා. පසේ බුදුරජාණන් වහන්සේ ගොපල්ලා නැවත අහසර නැග ගන්ධමාදන පර්වතය බලා වැඩිසේක. අහසින් වඩිනා පසේ බුදුන් දෙස බලමින් බුර බුරා වුන් බල්ලාගේ හදවත උන්වහන්සේ නොපෙනී ගිය තැනදී දෙකට පැලී ගියා. ඇයි දුකට?
ඔන්න හොඳ කතාවක් තියෙනවා. තිරිසනු නොයද ගති ඇත්තෝය, අවංක අදහස් ඇත්තෝය. මිනිසු සිතෙහි එකක් තබාගෙන කටින් එකක් කියති. එයින් මිනිස්සු ඇද ගති ඇත්තෝය. ඇද අදහස් කියන්නේ මේ මනුස්සයන්ට වඩා සත්තුන්ගේ තියෙන ගුණයක් තමයි මේ ගාතාවෙන් කියන්නේ. සත්තුන්ට කපටිකම් තේරෙන්නේ නැහැ. හිවලට ටිකක් තේරෙනවා, අනිත් ඒවාට තේරෙන්නේ. උන් හැමදේම හිතන දේ තමයි කරන්නේ. පෙන්නනවා. තරහ ගියොත් තරහ පෙන්නනවා. ආදරේ නම් ආදරේ පෙන්නනවා. මිනිස්සු තරහ ගිහිල්ලා ආදරෙත් පෙන්නනවා. බෙල්ලත් කපනවා. අත ගාලා කපන්නේ. මම තේරුණා. පරිස්සමෙන් යන්න ඕන. ඒතර බල්ලා හොඳයි මේ හැමදිස්සෙම නෙවෙයි අර ඒ අතින්. ඒ අතින් හොඳයි. මෙසේ බලු කලුරියගොඩ තවුත්සා දෙවුලව ඉපදුනා. පපුව පැල්ල මෙල්ල කොහෙද ඉපදලාද? තවුතිසා. ඒ සිතනක නෙවෙයි. දෙවඟණන් දහසක්. පිරි බල්ලා වෙලා හිටියේ දැන් කොහමද? සැප. දෙව් සැප. කනට කොඳුරා කතා කරන විට ඒ හඬ දොළොස් යොදුනක් තැන පැතිරලා යනවා. යොදුන් 12ක් යනවා. කොයි ලෝකෙද ඉන්නේද? තවුතිසා භවනේ. සාමාන්‍යයෙන් කතා කරොත් දසදහස් යොදුන් පමණ දුර හෙනවා. දැන් කොඳුරල කතා කරනද දොළොස් යොදුන් ගැන. හයියෙන් කතා කරොත් දසදහස් යොදුන් මුළු දිව්‍ය ලෝකෙටම ඇහෙනවා. එයින් මෙයාට නමක් ලැබුණා ഘോഷක දිව්‍ය පුත්‍රයා. මේ තමයි පසේ බුදුරජාණන් වහන්සේ කෙරේ සෙනෙහසින් බිරීමේ තරහෙන් නෙවෙයි සෙනෙහසින් බේරගන්න අදහසින් සතුන් එළවපු ආරක්ෂා කිරීම අදහසින් ප්‍රතිඵල. එහෙනම් මෙතන කියනවන්න සුළු වූ පවෙත් විපාක දැනගන්න ඕනේ. අතන ළමයා දාලා කිව්වකට මෙතන කිව්වා බිරීමේ විපාක කිව්වා සුළු වූ පිනෙත් විපාක ඇති බව සලකනු මැන. සුළුයි කියලා කිව්වේ ඉතින් අර පේන සුළුවෙන්. නමුත් ආනිසංස බහුලයි. ഘോഷක දේව පුත්‍රයා ඒ දෙව්ලෝ වැඩි කල නොයවා එයින් චුත වී ගියේ. ආයුෂ පිරිහීම, පින පිරිහීම, ආහාර පිරිහීම, කිපීම කියන කරුණු හතරෙන් දෙව්ලොව දෙවියෝ චුත වෙනවා. පළවෙනි එක ආයුෂ පිරිහීම. ඒක ඉතින් මුළු 3,80,000 ගියාම පොමත් චුත වෙනවා. තව ආයුෂ තිබුණත් පින ඉවරනම් චුත වෙනවා. බැහැ කියන්න බෑ. යන්න චුත වෙනවා. අර කිව්වාගේ වෙලාවට සුදා භෝජනේ වැළඳුවේ නැත්තුව කාමරාගයෙන් බරිතව හිටියොත් එයත් චුත වෙනවා. ගොඩක් කෝප වුණොත් අළු වෙලා යනවා. චුත වෙලා යනවා. යමෙක් මහත් පිනක් කළේද ඔහු දෙව්ලොව ඉපද ආවි තිබෙන තුරු එහි සිට මතු උප්පත්තියට යයි. මෙසේ වෙනුයේ ආයු පිරිහීමෙනි. තව පින තියෙනවා නම් එයා ඉස්සරහට යනවා. ඒකෙන් චුත වෙලා වෙන ලෝකයකට මාරු වෙන්න පුළුවන්. මද පිනක් කළ ඒ පින රජ කොටුකේ කළු තුන් නැලි සහල් නැලි තරම් දාන්නේසේ. කියන්නේ ලොකු මේ කොටුවක අටුවක දානවා නැලි තුනක් පොඩ්ඩයිනේ. එහෙනම් එයාට ආවි ඒ ලෝකෙ 3,60,000 ආවිෂ තියෙන ගෑ. හැබැයි එයා ඉන්නේ 100,000. ඇයි හේතුව පොඩි පිනක් කළේ. අතරදීම ගෙවි ගිහිල්ලා අතරතුරේ මැරෙන මේ චුත වෙනවා. පින් පිරිහීමේ චුත වීම මේය. ඔව් ඊට පස්සේ කියන කම්සප වළඳන්නේ සීමුලා උගොස්. ඒ කියන්නේ දිව්‍යාංගනා බදාගෙන ඉඳලා නිින්ද ගිහිල්ලා මෙයාට මොනවද වෙන්නේ? කන්න අමතක වෙනවා. බලන්න ඒක එලාම් එක තියන් ඕන එකක් කරගන්න කියන්නේ. ඒ කියන්නේ එලාම් එක වදිනවනේ. එතකොට එලාට දැන් කන වෙලාවයි. සීමුලා උගොස් ආහාර නොගැනීම විඩාපස්සිරුර ඇත්තේ කලුඩිය කරයි. කලුඩිය කරනවා කියන්නේ චුත වෙනවා. මේ ආහාර පිරිවීම චුත වෙන හැටි. අනෙකෙක් අනෙකෙකුගේ සැපත නොයවසන ඉරිසියා වෙනවනේ. ඉරිසියා වුණොත් දෙවියෝ කලුරිය කරන්නේ කිපිලා. ඔන්න දැක්ක අපි දන්නේ නැති දෙයක් තමයි මේ දැනගත් දිව්‍ය ලෝකේ කතාවක්. මේ ഘോഷක දෙවිතුමා කම් සැප වළඳන්නේ ආන්නේ නැති එක තමයි. බල්ලෙක් කියලා නේටි දිව්‍ය ලෝකයේ ගම ඔක්කොම ටික ආමතක වුණා. ඒ 1000කුත් හිටියානේ. ඉතින් ආමතක වුණා කෑම කන්න. සුදා භෝජනේ මොකද උනේ? අපතක් වුණා. අපි යනවනම් හොඳට ලාම්මක තියාගෙන ඕන යන්න. දිව්‍යාංගනාවන්ට නෙවෙයි ප්‍රශ්නේ තියෙන කාටේ? දිව්‍ය පුත්‍රයාට තමයි ප්‍රශ්නේ තියෙන. මේක මෙහෙම අර ඒ වැළඳගෙන සිටීම විතරක් නෙවෙයි. සින්දු වහනෝ නටනෝ ඒවත් අදාළයි. ඒවට මුලා වෙලා හිටියත් මමත වෙනවා. ඔය දිව්‍ය ගීතනේ ඇහින්නේ. හරියට හිත යනවා ඒවට. ඔව්. මෙයා චුත වුණේ ආහාර නොගැනීමේ.
ඉන් පසු ගිලිහි පිළිසිඳ ගත්තේ කොසඹෑනුවර වෙසඟනකගේ කුසේ. ඔන්න ලැඩේ දැක්කයි ඔන්න විපාගෙ නැටි. ඒ ළමය බිහි කරපු දිනම මේ කිමැයි කියලා ඇහුවා. කවුද කියලා? පුතේද දුවෙත්? පුතේ කිව්වොත් මොකද කරන්න මේ වෛශ්‍යාව? ගුණ ගොඩේ දාන වැඩන්නේනේ. දුවෙක් ලැබුණොත් ආරක්ෂා. ඒක මේක තියෙනවා. එනකො මූ කුල්ලක වහගෙන ගොස් කුණු ගොඩේ දාමාපන් කිව්වා. කවුද කිව්වේ? වෙසඟනුන්ට. ඉතින් ළමයි හදන්න වෙලාවක් නැහැනේ, වැඩ තියෙනවා. දාසියසේ කියලා ඉගෙන වෛශ්‍යාවටත් තියෙනකෝ වැඩකාරී. එයා ගෝටිපතියෝ. ඇයි හොඳටම හම්බ කරන්නේ කවුද? අද වුණත්, අද වුණත් වෛශ්‍යා ඉල්ලුම් වැඩිනේ. වෙසඟනුන් රකින්නේ දූලා. දූලා හදන මොකද? තමන්ගේ වෘතියම තමන්ගේ දූටත් ලැබෙන සාමාන්‍ය එහෙම තමයි ලෝක චාරිත්‍රය. එබැයි යාල පුතුන් රකින්නේ නැහැ. මොකද ඒක බාධාවක්. ඒතර පුතා ලොකු වුණාම අම්මට වැඩේ කරගෙන යන්න දෙන්නේ නැහනේ. එයා වැඩේට මේ අංචි අදිනවා, මැදට පනිනවා, කරදර කරනවා අම්මට. ඒ නිසා පුතාල පෙන්නන්න බෑ. දූලට තමයි යාල ආසා. හරි, දූලාම ඈලාගේ ගණිකා වෘත්තිය රකින්න බැවිනි. ඒ කියන්නේ නැවත ඒ වැඩේ යාලත් යොදවන්න පුළුවන් නිසා. කුණුගඩලු දරුවා බලු කපුට වට කරගත්තා. කොහෙද කලින් හිටියේ? දිව්‍ය ලෝකේ. නම ഘോഷක දිව්‍ය පුත්‍රය. ඇයි යුතු වුණේ? කාමෙන් මුලා වෙලා බත් නෙවේ මේ සුදා භෝජනේ කන්න ඇතු. ඉතින් එහෙම වට කරගත්තත් බලු වෙලා ඉන්න කාලේ, ඒ කියන්නේ බල්ලෙක් වෙලා ඉන්න කාලේ, පසේ බුදුන් කෙරේ සෙනෙහසින් බිරීමේ අනුසසින් කිසිම සතෙක් මෙයාට ලං වුණේ නැහැ. ඒ පින. ඒ අතර මිනිස්සෙක් මේ බලු කපුට රැස්සලා ඉන්න බලලා ගිහින් බලනකොට ළමෙක් දරු සෙනෙහස උපදවා. මට පුතෙක් ලැබුණායයි මහා සතුටින් ඒ දරුවා ගෙදරගෙන ගියා. ඒ අතර දවසක් කොසඹෑනුවර සිටුතුමා රජමැදුරට යන්නේ අතරමඟදී පුරෝහිත බමුණා දැක. ගුරුතුමනි, ඔබ වහන්සේ අද නැකත්තරු එහෙම බැලුවද? ඒක නැකත් බැලුවද? අර උදේ පත්තරෙන් බලන්නේ නැකත් අන්නේ වගේ. ඉතින් ඒ කාලේ නැකත් බලපුව වරදින්නේ නැහැ. හොඳේ මිනිස්සු හොඳට දැනගෙන මේවා කියලා තියෙනවා. ඔව් බැලුවා. අපිට වැඩක් තියෙනවද? කිව්වා නැවත කිව්වා. අපේ ජනපදයෙන් වැඩක් අවඩක් කෙසේද ඇහුවා. සිටුතුමනි, අද මෙනුවර උපන් දරුවා කවදා නම මෙහි ප්‍රධාන සිටුවරය වෙනවායිකු. මේ දවස ඔහුගේ සිටුගේ භාර්යාතෝම දරු ගැබ ඇත්ති යූවාය. සිටාන පුරුෂයෙකු රඬගත් ඕගොස් මා බිරිය වැදූ දැයි බලන්නෙකුවා. සොයා බලා නොවැදූ බව දැන් අවුත් ඒ බව සිටානන්ට දැන්. ඒ කියන්නේ එයා බැලුවා මගේ විසවද මේ දරුවා බිහි කළ තියෙනවා නෑ, බලනකොට නෑ. සිටානෝ ඊට පස්සේ බැලුවා, දැන් කවුද එහෙනම් ඉපදිලා තියෙන්නේ? රජු බෙහෙදක වහා ගොස් දාසිය කැඳවා දහසක් දීලා ගුවා, මෙනුවර උපන් දරුවෙක් ඉන්නව නම් හොයලා බල්ල කියන්නේ කියලා. පුතෙක් හොඳේ. ඕ ඒ සොයා යන්නේ එහි එක් ගේකට ගොඩ වැදි මේ දරු කවදා උපන්නේ දැයි එහි සිටි ගැහණියගෙන් විචාලා. ඕ තෝ මේ දරු අද උපනයි කිව්ව. ඊට දාසි තෝ මේ දරු මට දෙන්න මෙන්න මුදල් කහවණු දහසක් දුන්නා. කහවණු 18 තමයි දරුව විකුණන්නේ. අරන් ඇවිල්ලා ලකු සිටන සිටුතුමාට බාර දුන්නා. යම් ලෙසකින් මට දුවක් ලැබුණේ නම් මේ කොලුට ඇය පාවා දී මෙහිම රඳවා ගනිමි. සිටුතනතුරට හිමියකු කරන්නේ පුතෙක් ලැබුණොත් කියන්න බලන්න මොකද කරන්න ඇත්ද කියලා. මරමු මූ මරා ලන්නේ මේ. මිලට ගෙන ඒ දරුව බාරගෙන ටික දිනක් පෝෂණේ කලේ. ඒ අතර සිටු බිරිය පුතකු වැදුවා. ඔන්න වැඩේ අවුල් වෙන දැන්. මූණැති කළ මහ පුතුට සිටු තනතුර ලැබෙන්නේ එයි මූ මරා දැමිය යුතුය සිතා සිටානෝ දාසියට කෙල්ල මේ දරු ගෙන ගොස් ගාලෙන් ගොනුම් පිටත නේල වෙලාවේ ගාල දොර මැද තියන්නේ හරහට නිදි කරන්නකො. හරක් ටික ඇවිල්ලා පාගල දානවනේ එතකොට. ඒ කියන්නේ අර සැහැසි ක්‍රමයට මැරුවේ නැහැ. ස්වභාවිකව මැරෙන්න තමයි ඉඩ දෙන්නේ ඒකට. අතින් මරන්නේ නැහැ. ඒත් ඉතින් හරි පව එනවා මැරුවනම්. ගොන්දෙනුන් මූ පාගා මරා දමනු ඇත කියලා කිව්වා. ඕ තොම දරු ඔසවාගෙන ගොස් සිටු කී ලෙසට ගාල් දොර අරින්නට කලින් ඌ දොර මැදින් තිව්වා. අන්දව සියලු ගණුන්ට පසුව ගාලයෙන් පිළිත ප්‍රධාන ගොන අයද හැමට පළමු නික්ම අවුත් ඒ කුඩා දරු පා සතර අතර තබා ගත්තා. සෙසුගොන්නු පිටතර එන්නෝ මේ මහගොනුගේ ඇඟ දෙපස හැපි හැපි එළියට බැස්සා. ගොපල්ලා මේ ගුණා වෙනදානික් මෙන්නේ හැමගුණුන්ට පසු වේ අද මොකද මේ මුලින් මාවේ කියලා දොර ඇරගෙන බැලුවා. ගිහලා බලනකොට ගුණාගේ පා අතර අතර යට දරුවෙක් නිදි. එයාත් සතුටු නම් මට පුතේ ලැබුණා.
කවුදගෙන් ඒ ගොපල්ලත් කිව්වා. සතුටුව ගෙටගෙන ගොස් දාසියේ පුවත සිටුට දැන්නවා. කෙල්ල වහා ඒ ගොස් මේ දහසදී කොල්ල මෙහෙ ගෙනින් කිව්වා. දැන් 2000ක් දෙන්නුනානේ. දාසිය දහස ගෙන එහි ගොස් ඒ ගොපල්ලාටදී කොළුගෙන සිටුතුමාට පෙන්නවා. සිට බොලමු ගෙන ගොස් කරත්ත පාරමද නිදි කරවා. එවිට අලියම මෙනුවරින් වෙළඳාමට පිටත්වන කරත්තවල බැඳි ගොනුන්ගේ පයට පෑගී මැරණු ඇත. එහෙම නැති වුණොත් කරත්ත රෝදවලට හසු වෙලා මැරෙයිකුවා. ඉතින් මැරුණ බව මට ඇවිල්ලා කියපං කිව්වා. ඉතින් එයා එහෙම්ම ගලා. එදා ගැල් දෙටුවා ඉදිරියෙන් ගියා. ඔහුගේ කරත්තේ බැඳි ගොන්නු දරුහුන් තැනට පැමිණ වියකර බිම දැමා නැවත නැවත වියබැඳ දක්කානට හැදුවා. අඩියක්වත් ඉදිරියට ගියේ නැහැ. මොකද හේතුව? පින පින. පින් කළොත් මේව ලැබෙනවා. මේ පසේ බුදුන්ව කරපු ආරස්සාව තමයි මේ පිහිට වෙන්නේ. දැන් මෙන්න වෙන කිසිම මන්තරයක් නැහැ. හොඳ. එහෙම ඉතින් මේ බඳිනවා මේ ගුණ යන්නේ. එහෙම කරලා එලි වුණා. උදේ පටන් ගත්ත වැඩේ එලි වෙනකම් බෑ. හොලවන්නවත් බෑ. ඇයි මේ ගුණ යන්නේ නැත්තේ කියලා බලනකොට නිදා ඉන දරුව දැක්කා. දරු දැක සැලී ගියේ. මට පුතෙල් ලැබුණා කියලා ආයෙත් ගෙදර අරන් ගියා. දාසි ගිහින් ගෝ අන්න වැඩේ හරි ආයිමත් අරන් ගියායි කිව්වා. නැවතත් දාහක් දීලා ගෙනෙන් ගෝ ආයිමත් ගෙනා. ඊපස්සේ මූ අමුසෝනි දාපන් කිව්වා. එතකොට මේකට එන්න බලු හිවල්ලු කාලා මේ කොල්ල මැරි එක්ක නැත්තා මනුස්සයන්ට ගොදුරු වෙයි කිව්වා. අමුසෝනි දැන් ඉතින් මේ දරුව දාලා හැංගිලා බලන් හිටියා. බල්ලෙක් කපුටෙක් අමනුස්සෙක් ලං වෙන්නේ නැහැ. පුදුමයකි. මේ දරු මෙසේ මරණින් ගලවන්නට මවපිය ඇ කිසි කෙනෙක් එහි නොවූ. අන්න කතාව. මේ ළමයා බේරගන්න අම්මා තාත්තා කවුරුවක් හිටියේ නැහැ. කවුද හිටියේ? රැකුණේ තමා කළ පිනෙම්මයි. ඒ මොකක්ද? බලුව ඉපදිලා පසේ බුදුන් ආරක්ෂා කරපු පින. ඒ අතර එළුවෙන්ඩේරෙක් දහස් ගණනක් එළුවන්ගෙන තනබිමට යන්නේ ඒ සොහනට ආව. එළුදෙනක් කොළපත් කමින් හැසිරෙන්නේ ගසක් යට හොත් ඒ දරු දෙක දෙදෙන බිම නමාගෙන කිරිපවන්න පටන් ගත්තා බබාට. එදෙනා මේ කිසි නොදෙන එළුවට යන්න කියලා අණ කරා. එළුදෙනට යන්නේ නැහැ. නැගිටින්නේම නැහැ දන බිම ගහගෙන. මොකද කරන්නේ? පොඩි ළමයාට කිරි දෙනවා. කෙවිටෙන් ගහලා බලනකොට මේ බලනවා. දැන් ඇදලා අරන් බැලුවා. මොකද මේ කියලා බලනකොට දරුවෙක් ඉන්නවා. මට පුතෙල් ලැබුණා කියලා යත් අරන් ගියා. තව 10යි නේද? ඉතින් 16 ගින් සිටුතුමාට කිව්වා. සිටුතුමා උගද තවත් 1000ක් දුන්නා. ආයි ගෙනා. දැන් කිව්වා මූගෙන දැන් කීපාරේ? 4 පාර. විපාක ලැබෙන 7 පාර. 4 පාර. මූගෙන ගොස් හොරුන් හෙලන කන්දේ මුදුනේන් හලපන් කිව්වා බිමට. ඒතර මූ කන්දේ වැදිලා කෑලි කෑලි වෙලා මැරෙයි කිව්වා. මැරිච්ච බව බලලා මට කියපන් කිව්වා. ඈ හැම කළා කන්දෙන් පහලට දැම්. ඒ කන්ද අසල කන්ද ඇසුරු කොටගෙන වැඩුණු උණ පඳුරක් තියෙන. එහි මුදුන ඝන වූ ඔලිඳ වැලක් තිබුණා. කඳු මුදුනෙන් වැටෙන ඒ කුඩා දරුවා ඒ ඔලිඳ වැලේ රැඳුණා. ඒ දවසේ එක නලාකාරයෙක් උණ දඬු කපන්න ගියා. සිය පුතු සමග ඒ ගිහිල්ලා උණ දඬු කපන්න පටන් ගත්තා. ඔවුන් උණ දඬු කපා දෙන විට එහි මුදුන රැඳී වුන් දරු අඬන්න පටන් ගත්තා. කඳ ඊපස්සේ මේ නලකරු කියන්නේ බට කපන අයට කියන නලකරු. ඒක මුදුන නැග්ග ගහ මුදුන නැගලා බලනකොට ළමයා වඩාගෙන බැස්සා. මට ළමයෙක් ලැබුණා කියලා යද්දී සතුටින් ගියා. ආයි වෙන්නේ මොකද්ද? ආයිමත් ආයි 1000ක් දෙනවා. ආයි 1000ක් දෙන්න වෙනවා. තව 1000ක් දීලා අන්න ඒ ළමයා ගෙනාවා. ඒ පාරත් ගෙනාවා. දැන් 5යි වන්දේ 5 පාරයි. මෙසේ දහස් ගණන් දී මරණට දැත් කරත් දරු තෙමේ වයසින් වැඩුණා. ගෝෂක නමින්ද හැඳුන්වුණා. දැන් සිටුතුමාට මෙයා පේන්නේ මොකද්ද? ඇහිේ දින කටුව වගේ. දැන් මේ මරන්න යද්දී අතින් ලොකු වෙනවන් ටික ටික මරා ගන්න බෑ. ඇස හැර බලන්නටද සිටුතුමා කැමති නෑ. මේ කොල්ලා දිහාම කො හරි වෛරෙන් ඉන්නේ. මගේ පුතාට සිටු තනතුරු නැකත යන්නේ. හර මොකද්ද කේන්දරේ පිළිගන්න හරියටම. ඒකයි ප්‍රශ්නේ මෙතනදී. එයාලා හොඳටම නැකත්තරු විශ්වාස කරනවා. ඒක බොරුත් නෙවෙයි ඇත්ත. එයා දරුවා මරන්න නැවතත් උපාය සොයන්න පටන් ගත්තා. දැන් 5 පාරක් බැලු බෑ. දවසා සිටුතුමා සිටු ගෙදරට වළං සපයන්නා කුඹල්කරු වෙත ගොස් කතාවට බැසතෝ මෙහි වළං පළහන පෝරුවේ ගිනි දල්වන්නේ කවදාද කියලා ඇහුවා. හෙට ඇහුවා. ඒ කියන්නේ තියනවානේ මොකද කියන්නේ ගැරල් පෝරණුව වගේ වළං පෝරණුවක් තියෙනවා. ඒ වළං ටික මෙම අට්ටි ගහලා යටින් තමයි ගිනි දාන්නේ.
ඒක ගිනි දාන්න කවදදලා සිටුතුමා අහගෙනවා හෙටේ කිව්වා. මට තාලවා කරවා ගත්තොත් වැඩක් තියෙයි කිව්වා. ඒ රහසක් මෙන්න මේ දහස ගණන් කිව්වා. කහවණු 1000 දුන්න පගාව. වැඩේ අවසන් වුණාට පස්සෙ ඉතුරු ටික දෙනවා ඒක. තව 1000. කුමල්කරු කොහමද මොකද කරේ? මොකද්ද ස්වාමී රහස කියන්නේ? ඔබ වහන්සේ වෙනුවෙන් ඕනම දෙයක් කරන්නම්. බය වෙන්න එපා කියන්නකො. තමුන්නාසුනි මගේ දිවි ගියාවේ. උපකාරය වමන අතරට උපකාර කරන්න මම දනිම නසෝගවා කියන්නකො. ඔව් මම දන්න ඔබ එහෙම විනිය බව. මේක ලොකුම රහසක්. ඒ නිසා ඔබ ළඟට ආවේ. කාටවත් නොදැනෙන ලෙසට කරන්නත් ඕන. මට අවජාතක පුත්‍රයෙක් ඉන්නයි. ඒ කියන්නේ මගේ නෙවෙයි කියන එක. කඩෙන් ගත්තේ සල්ලි වලට. ඌ කෙසේ නම් මරා දැමීමට මගේ අදහස. එහින් ඌතා සමීපයට එවන්නේ මී ආවිට අල්ලා කෑලි වලට කපා වලන් පෝරණුවට දාලා පුච්චන්නේ කිව්වා. සැකී තෙන්නේ නැහනේ. පෝරණුව පුච්චන ගමම අර කොල්ලවත් තැටිය ලොකු ළමෙක් පොඩි ළමෙක් නෙවෙයි. මේ දහස අත්තිකාරම්ය කියලා 1000ක් දුන්නානේ. අන්සැලගිලි වැඩේ කරාට පස්සේ තව 1000ක් දෙනවා වැඩේ කරාට පස්සේ. ආවෝක මොකද්ද මම ඔබවහන්සේ වැඩ ඉතාර හසිකත කාටවත් නොදෙන ලෙස කරමි කිව්වා. ඒගෙන සැකන ඔබ ළමයා එවන්නේ කියලා කිව්වා. සිතානෝ පසුදා ගෝසකයා ගෙන්න පුත ඊයේ මා අපට වලන් සපයාගෙන එන කුඹලාට වැඩක් කියා ඇත. නුඹ දැන් එහි ගොස් ඌට කියා ඒ වැඩේ කරවාගෙන එන්නේ කියලා කිව්වා. මෙහෙන් කාවත් දැන් එහි නොගියහොත් ඒ වැඩේ කරවා ගැනීම අතපසුවේ. ඒ නිසා දැන් එහි ගොස් එන්නේ කියලා ගෝසකයා පිටත් කළා. ගෝසකයාද යහපතේ ගියා ගෙදින් පිටට බැස්සා යන්න. සුටුගේ අනිත් පුතා සෙල්ලම් කර කර ඉන්නවා එළියේ. ගෝසක දැකලා අයියා කොහෙද මේ යන්නේ කියලා ඇහුවා. තාත්තගේ පණිවිඩයකට එනවා අපිට වලන් සපේන කුඹලයි ගෙදර. කුඹලයි කියන්නේ කවුද? වලන් හදන එක්කෙනානේ. අයියේ මම එහි යන්නම්. මේ ළමයා දැනට මගේ මසු දක්ෂයක් දිනාගෙන තිබේ. ඒ නිසා අයියා මුන් සමග සෙල්ලම් කරලා ඒක දිනලා දෙන්නේ කිව්වා. ඔට්ටුවට සෙල්ලම් කරලා පෙරදිලා ලක්ෂයක්. මම කුමල් ගෙදර යන්නේ මී කියලා අයියට සෙල්ලම් කරන්න බාර දීලා හූදු ගහන්නගෙන ලක්ෂ සල්ලි. අර ඔට්ටු දාන්නේ. ඔව්. එහි සෙල්ලම් කරමි සිටි සිටු පුත්තේ මේ කියා සිටියා. ගෝසක මල්ලි මට බෑ. මාහි නොගියහොත් පියා මට තලනු නොවන මානේ. මම එයට බිය වෙමි කිව්වා. ඊපස්සේ අර පුතා කියනවා අයියා බිය නොවන්න මම එය බලා ගන්නම්. පණිවිඩය ගෙන ගොස් දීලා පියා කිව්වේ වැඩේ කුඹලාලවා හොඳට කරවාගෙන එන්නම්. වැඩේ හරි. දැන් මුන් සම සෙල්ලම් කරන්න ඉගිලේ කියලා එයා ගියා. ගෝසක ගුළු කෙලියේ දක්ෂයෙක්. ඇවටිලි එහෙන ගැන එයා දක්ෂ ඒ ක්‍රීඩාවට. ලක්ෂයක් දිනලා දෙන්න එපා. අන්තිම ගෝසකද මෙහින් මල්ලි කුඹල් ගෙදර ගොස් කුඹලා හමු ඊයේ කිව් වැඩේ පමානකොට අද හෙටම කරගෙන එන්නේ කියලා පියා කිව් බව කුඹලාට කියන්නේ කිව්වා. ඒ කියා හිටුපුත් කුඹල් ගෙදරට පිටත් කොට යවා තමන් සෙල්ලම් කළා. දැන් මොකද වෙන්නේ කියලා තේරෙනවා මට. හිටුපුත් මේ කුඹල් ගෙදරට ගොස් ගෝසකයා කිව් උතෙසට පියාගේ පණිවිඩේ කුඹලාට කිව්වා. ඒ විට කුඹලා මොහොතක උපමාන නොවී කුඩා ළමයා ඇදලාගෙන ගොස් වැයකින් කෑලි වලට කපලා වලන් පුච්චන පෝරණුවට දාලා පිච්චුවා. ගෝසක දවස තිස්සේම සෙල්ලම් කළ හවස ගෙදර ගියා. සිටුත් මේ ගෝසක දැක මොකද පුතේ නුඹ කුඹල් ගෙදර නොගියේ දැයි ඇසී මල්ලි ගියා. මාහි යන විට සෙල්ලම් පිටියේදී මල්ලි හම් වුණා. පණිවිඩය ඌට ඔහුගෙන යන බව කියා මට සෙල්ලම් කරන්නට කිව්වා. ඒ වෙලාවේදී මල්ලි ලක්ෂයකින් පෙරදී සිටියා. ඒ ලස්සේ නැවත දිනා දෙන්නේ මට වැටිලි කියලා සෙල්ලම් කරන්න බෑ කියද්දී ඔහු මට සෙල්ලම් කරන්නයි කරදර කළා. ඒ නිසා මම ගෙදල්ලම් ගෙදර සෙල්ලම් කළා. මල්ලි කුඹල් ගෙදර ගියා. අවිට ගෝසක කීවිට සිටු තෙමේ ගැහෙන්නට පටන් ගත්. ඇඬුණා. වෙවුලන්න පටන් ගත්. සිරුරේලේ උණු උණා සිහි මුලා වී ගියා. කුඹල කුඹල මා නොනසව මා නොනසව ගියමින් හඬ හඬා කුඹල්ගේ දෙසට දිව ගියා. කුඹලා දුව එන සිටු දැක දුරදීම දැක මොකද ස්වාමිනි හඬ හඬා නොහඬන්න මම ඒ වැඩේ හරියටම කළා බිය නොවන්ද කියලා කිව්වා. සිටානම් එනිසා විඳින දද සෝකී මහත්ය. මැරෙන තුරු මොහුය වින්දා. අපරාධ නොකලයට අපරාධ කරන්න ගියාම ඔන්නෝම ප්‍රශ්න ඇති වෙන බව භාග්‍යතුන් වහන්සේත් දේශනා කරලා තියෙනවා. මෙන්න මෙහෙම තියෙනවා. දනුවමට නොසුදුසු නොදැහැවියනුත් කෙරෙහි දේද දඬුවන් යමෙක් කා ඈ දඬුවමින් හේ ඒ දඬුවම තමන්ට මෙනවයි කියලා කිව්වා. නිවැරදි අයට දඬුවම් දෙන්න ගියොත් ඒ දඬුවම තමන් අතටම වැටෙනවයි කිව්වා.
දුක් 10ක් ලැබෙනවලු එකකින්. ඉතින් ඒ නිසා මේ 10න් එකකට මෙලවදිම පත් වෙනවලු. නිර්පරාධ මිනිස්සුන්ට අපරාධ කරොත්. ඉතින් සිල්වතුන් ගුණවන්තුන්ට අපරාධ කරොත්. වරදක් නොකරගෙන කොට වරදක් කළොත්. දඬුවම් දෙන්න නැසුමකට හෝ පින් ගුණ සිරුර බිඳුමට හෝ බර ලෙඩකට සිත් පත් වෙන්න වෙනවා. රජතුමාගෙන් දඬුවම් ලැබෙන්න තියෙනවා. රුදුරු ගැරහුම් ලැබෙනවා. නෑදැන නැසුමට නැසුමකට හෝ නිකන් නෑයන්ගේ විනාශයක් වෙනවා. සැපත් නැසුමට හෝ ගේ දොර ගිනි ගන්නවා එක්කෝ. මරණින් මතු නිරේ ඉපදී. ඔන්න දැක්කනේ. එතන සිට සිටුතේ මේ ඇස හැරපියා ഘോഷකයාගේ මූණ බලන්නවා සමත්ුන්නේ. ටික දවසක් ගත ഘോഷකයා මරවන්නට මෙය සිටානන්ගේ සිත දැන්. දැන් තවත් වෛර වැඩි මොකෝ. තමන්ගේ පුතත් මලා. එයින් ඔහු මූ කෙසේ මරවම් දැයි සිතන්නේ ගම් රකින මුදලි තැන ලවා මරවමේ සිත. ඔහුට ලියුමක් ලිව්වා. ඔන්න ලියුමම ලියලා තියෙනවද? කොසඹෑනවර සිටු මැදුරේදීය. ප්‍රාණය පූර්වක නිවේදනයයි. මා පිය මා මණ්ඩි. මට අවජාතක පුතෙල් ලැබී සිටි. මේ ලියුම රැගෙන එන්නේ ඌය. මූ ජීවත් වන දැක්මට මම නොකමැත්තෙමි. එහෙයින් මූ මෙසේ එවීමි. මාමණ්ඩි ඉතා රහසේ මූ මරා වලලා ඒ බව මට දන්වා යෝ පසු කළ යුතු සැලකුම් එකකුත් නොහැර මම කරන්නෙමි. මෙය ඉටු වී යුතුමය. මෙය මට කරන ලොකු උදව්වක්. මේ ඒ වගත් මෙසේ දන්වන්නේ කොසඹෑනුවර සිටු තෙමේය. ලියුම තියෙනවා. මේ ලියුම ഘോഷකයාට අඬගා ඔහු ඇඳි රෙද්දේ දවාලු කෙළවර බැඳ. ඒ කියන්නේ රෙද්ද කෙළවරේ බැඳලා. පුතා මේ ලියුම රැගෙන ගොස් අපේ ගම රකින්න මුදලිතුමාට දෙන්න ඇකුව. පිටත් කළේව. ഘോഷකේ අකුරු නොදනි. ලදරු කලපටන් මරවන්නට දැත් කළ සිටු තෙමේ ඔහුට අකුරු ගන්නනොයි. උගන්නලා නෑ. ഘോഷක තෙමේ තම මරණ ලියුම දවාලු කෙළවර බැඳගෙන ගෙයින් නික් මෙන්නේ පියාණනි මට මග වියදම් පිණිස මිල මුදල් නැතේකි. පුතා මග වියදම් වුමනා නොකරයි. ගම ඉන්නේ මගේ යහළු සිටාන කෙනෙක්. ඒ සිටු මැදුරට යන්න එහිදී පුතාට උදෑසනට මොකවත් කාලා බීලා යා හැකියි කිව්වා. මග වියදම් උමනා නැහැ කිව්වා. ඉතින් අර සිටානන්ට වැඳලා අවසර කිව්වා. මොකද එයා මේ ഘോഷක දන්නේ තමන්ගේ තාත්තා කවුරු කියලා. මේ සිටානන්ගේ. එයාමයි මරන්න හදන්නේ. ඉතින් මෙහෙම සිටු මැදුරට ගියා. ටික දුරක් මග ගෙවාගො සිටානන් කිව්සේ ගමට පැමිණ සිටු ගේ සොයා එහි ගොස් ගොඩ වැදුනා. එහෙවිලි සිටු භාර්යාවතුම පිටත පිළේ සිටියා. කොහි සිට ආවාදැයි ഘോഷකයාගෙන් ඇසුවා. ඇතුළු නුවර සිටේ කියලා කිව්වා. දැන් අර මේ ආවේ ඇතුළු නගර ඉඳන් මේ සිටු මැදුර තියෙන්නේ පිට නුවර. කියන්නේ අර පවුරෙන් එළියේ. ගම. නගර කියන්නේ මාලිගාව තියෙන පැත්තනේ. මේ ගමට ගිහින් තියෙන. ඉතින් එහම විස්තරේ කිව්වා. තාත්තා කවුද කියලා හවම ඔබ තමුල්ලාගේ යහළු කොසඹෑනුවර සිටුතුමා කිව්වා. ഘോഷක උඹද ඇහුවා. ඔව් ഘോഷක මම කිව්වා. සිටු බිරිඳන ഘോഷකයා දුටු ඇසිල්ලේ මහත් වූ පුත්‍රසෙනෙහස ඇති වුණා. මේ සිටුහට සිටින්නේ දූ ළමයි. දුවෙක් විතරයි. ගොඩක් නෙවෙයි එකම දුවයි. ඔය වයසින් 16 වෙරිදි. දුටුවම් පහදවා සිත් ගන්නා රූ ඇත. ඈරක්නට පණිවිඩගෙන යන 16ක් නිලකොට සිටියා. ඇගේ රැක්මේ මෝ සිටියා. සත්මහල් පහේ උඩු මහලේ සිරිහාංග බඩාවේ. කියන්නේ සත්මහලේ උඩුම මහලේ තමයි මේ සිටු දියණිය රැකවල් කියන්නේ ආරක්ෂිතව තියලා තියෙන්නේ. කියන්නේ කසාදයක් බන්දලා දෙනකම් එහෙම තමයි කරේ. ඉස්සර කාලේ එහෙමයි. දැන් කරන්න බෑ. ඒ කාලේ කරා. ഘോഷක සිටු මැදුරට පැමිණ සිටි වේලේ මේ සිටු කුමරිය සිය දැස්ස කිසියම් කාර්යයකට කඩපිලට යවුවා. කඩපිලට යන අය දුටු සිටු භාර්යාව තමයට හඬගා කොහි යයිද ඇසුවා. ආර්යවනි පුංචි නෝනාගේ ඌමනාව සඳහා කඩේට යනවා කිව්වා. පොඩ්ඩක් වරෙන් තව ටිකකින් එහි ආ හැකිය. මේ මා පුතුට ඉන්නට පුටුවක් සූදානම් කරපන් කිව්වා. පාසෝදා තෙල් ගාපන්. ඇඳක් ඇතිරි ලියලා පිළියල කර දීපන්. ඔය දාසි එහෙම කළා. කරලා කඩපිලට ගොස් කුමාරිකාවට ඌමනා දේවල් අරගෙන ආවා. උඩුමහලේ සිටු කුමාරිය ළඟට ගියා. එවිට සිටු කුමාරයාට තදින් තරවටු කළා. මම කුමක් කරම්ද? ඒ කියන්නේ පරක්කුණානේ. ලොකු නෝනානේ මට කිව්වේ. අර ආපු සිටු කුමාරයාට පුටුවක් හදලා දෙන්න කිව්වා. කකුල්ල තෙල් ගාන්නේ කිව්වා. ඇඳ ඇතිරිලි
හදල දෙන්නේ ඒ සියල්ල කරලා යනකොට වෙලා ගියා. මා කෙරේ අමනාප නොවුණු මැනවයි කියලා කිව්වා. ගෝසක යන නම ඇසූ සැටියේම සිටු කුමාරිය ගැස්සිලා ගියා. නම හැවුවා. උඩමින් බැලුවා. කිසිවක් අදහාගත නොහැකි වුණා. ගෝසක යන නම ඇහුණ විතරයි ඈසිත ආලයක් හටගත්. ඒ කියන්නේ දැකලවන්නේ නම ඇහුවා විතරයි. ඇගේ සිවි මස් නහර සිඳ ගොස් ඇටමිදුළු වල වැදී සිටියා. ගෝසකයා කෝතුහලික උපන් කාලේ ඔහුට අඹු වුණේ මෙන්න මේ සිටු කුමාරි. අන්න එකයි පූර්ව නිවාසය නිසා සත්වය බැඳෙනවලු. එදා මේ තොමෝ සිටුගේ බැල මෙහෙකොට බැල පිණිස සහල් නැලියක් ලබාගෙන එය පිස පසේ බුදුන්ට පූජා කළානේ. ඒ දානේ ආනුභාවය මෙයින් ඕ සිටුකුලේ උපන්නේ. හරි ඉතින් අරයා දිව්‍ය ලෝකෙ ගිහිල්ලා යනකොට මේ නෝන මැරිලා මෙහෙ ඇවිල්ලා. ආන්නේක පෙර සමග විසුමෙන් වත්මන් මේ හිතයෙන් හෝ මෙසේ ඒ පෙම් උපදී දිය උපුල් හටගනු මෙනි. පුබ්බේන සන්නිවාසේන පච්චුප්පන්න සිතේනවා. අන්න එහෙම දේශනාවේ තියෙනවා. හරිනේ. ඒ කියන්නේ පෙර විසු පුරුද්දට පෙම් කියන්නේ ප්‍රේමයට පුරුද්දට හදවතේ ඇතිවෙනවලු නැවත ප්‍රේමය කොහොමද? උප්පලං යතෝදක වතුරේ උපුල් මලක් පිපෙනවා. දේවට වැඩි අමනාප වෙනවා මනාප වෙනවා චණ්ඩු වෙන්නේ. දැන් ප්‍රේම කතාවක් කියන්නේ වැඩි මේ සතුටු වෙන්නෙත් නැතුව අහගෙන ඉන්න ඕන නේද? අපිටත් එහෙම එකක් ඕනේ කියලා හිතන්න නැතුව ඒක ඉබේ වේවි දැක්කම ඉතින් ඇති වෙන අර කි මේ උඩ ගිහිලා ගැස්සිලා අර මොකද්ද ඇටමිදුළු වලටත් බැස්සනේ. ඕ මදක් නිසලව කල්පනාවෙන් සිටි සිටු කෝ දැන් එයා ඇහුව දාසියකින් ඇඳේ නිදි අත මොකවා තිබේද ඇහුවා. ඕ ඇඳ තිබෙන රෙද්දේ කෙලවර ලියුමක් තියෙන වෙන මොකවත් නැතේ කිව්වා. ඉක්බිත් සිටු කුමාරිය ලියුමගෙන බලමි උඩු මහලින් බැස ගෝසකයා නිදි බලා හිමින් සිවුර නිදාහු නැද ළඟට ගොස් ලියුම ගලවගෙන ඇවිල්ලා තම කාමරයට ඇදී දොරවසා ජනේලේ හැර ලියුම කියවවා. අනේ මෝඩෙක් මාතර මේ ලියුම නොලැබිනි නම් මොහු ඉවරයි යනු තමන්ටම කියාගෙන ලියුම ඉරාදම අන ලියුමක් ලිව්වා. මොන අලුත් ලියුම? කොසබෑනුවර සිටු මැදුරේදී ප්‍රණාම පූර්වක නිවේදනයයි. මා පිය මා මණ්ඩි මේ ලියුම ගෙනෙන්නේ මගේ පුතා නම ගෝසක. මා අයත් ගම් කෙත් වලින් බඩු මුට්ටු ගෙන්වා මාමා වසන ගමේම දෙමහල් ගයක් කරවා. එය වටකොට තාප්පෙකුත් බැඳ මුරකරුවන්ද සිටුවා. රැකවල් ආරස්සාවල් ඇතිකොට මොහුට බාර දෙන්න. ඉන්පසු ගම්සේයෙන් පඳුරුපාක් උඩන් ගෙන්වා ජනපදයේ ගමේ සිටානන්ගේ දූ අයාගේ නමක් දාගෙන ඒකට භාර්යාවකට දී මගුල් කොට මට දන්නවා. ඉතින් එළිය මහන්සි වෙනවනේ ප්‍රේම කතාවල. ඉක්මනට මගුලත් කරගත්තා යාම. එයාම ලිව්වා මට දැන්නෝ පසු ඔබට කළ යුතු හරිය මන් දන්නයිකු. ඒවකත් මෙසේ දන්වන්නේ කොසඹෑනුවර සිටු. එක ලියුම් ලියන ඇටි අර ගෙනාපු ලියුම ඔරිජිනල් ලියුම ඉරුවා හොර ලියුමක්. එයාට ඕන වැඩි දාගත්ත ඇතුළට. මොකද මාව බන්දලා දෙන්න කියලා අරයට. ලියුමාකුල කවර එක බහා දාවල ගලවල බැඳා. ගෝසකයා නිින්දෙන් නැගිට මූණකට ඕද බත්කා අතරින් පිටත්ව ගියා. පසුදා උදේ එකමට පැමිණියා. ඒදි මුදලි තැන ඔහුට හමු වුණා. ඔහු ගෝසක ගෙට කැඳවාගෙන ගොස් කන්නට බොන්නට දී සංග්‍රහ කොට පැමිණීමේ තොරතුරු ඇහුවා. මාගේ පියා ඔබට දෙන්න ලියුමක් දුන්නා. මේ ලියුම කියලා දුන්නා. දැන් කලින් ලියුම දුන්න නම් මොකෝ වෙන්නේ? මරණ හංගනවා. දැන් නෝන ලියපු ලියුම හොඳයි. ඒ රණු හරිය හොඳයි. හොඳ පුතා කියලා පුතාට සලකනු. දැන් ලියුම ඔහුට දුන්න මුදලිතුමා ලියුම ගියා. මාගේ ස්වාමියා මාගෙරි කොතරම් සෙනෙහේ ඇත්තේ? මා කොච්චර ඉස්සර කරලේ නේ? තමාගේ වැඩිමහල් පුතට මගුලක් කර දෙන්නත් මටනේ බාර දෙලා තියෙන්නේ. ඒ මගුල් කියන්නේ හොඳට කරලා දෙන්න එපා කියලා. ඒ මගුල් වලට මිනිස්සු හරි දස්සයි. කොහේ හරි යන මගුලක් හරි බලෙන් හරි කරලා දෙනවා. යැටි සංසාරය යැටි. මගේ ස්වාමියා ඉතින් ඔච්චර මා විශ්වාස කරලා මේ පුතාට මගුල කරලා දෙන්න කියලා තින්නෙත් මටනේ කියලා. ඉතින් ගැම්මකුත් ඇඟට ආවා. මෙලා දැන් පමාවිය තුනේ ඉක්මනට කරන්න ඕනේ. මොකද වැඩි පමාවෙන්න දැන් මගුල්නේ කැඩෙන්න පුළුවන්. ඒ ගම්වල විසූ ගැහැවියන්ට වහා දැව දඬු එවන්නේ නැහැ දන්නා. මාලිගේ හැදුවා. සිටාන්ට දන්නා අයවා තිබුණු ලෙසට ගේ හැදුවා. සිටානන් නෙවෙයි දැන්නුවේ කුමාරි. තාප්පෙ බැන්දුවා. මුරකරුවන් තිව්වා. පඳුරු පාක් උඩන් දුන්නා.
ගබඩා පිරෙව්වා. ජනපදයේ ගමේ සිටු කුමාරිකාව ගෙනල්ලා භාර්යාව තනතුරට පාත් කරලා දුන්න. දැන් ඔක්කොම හරි. තොරතුරු ටික ලියුම කලියලා යව්වා. ඒක කියවලා අර සිටුතුම ආයෙ ගැහෙන්න පටන් ගත්තා. ඇඟ රාත් වුණා, සීන් නැති වුණා. නන්දරන් අයියෝ මොකද මේ මා හිතන කරන හැමදේම වරදින්නේ නේද? මොනවා කරත් හරියන්නේ නැහැ. අපලයක්ද උගල? එහෙම හිතුවා. සිතලදී මොනවද කරන්නද? සිටුගේ හිතේ හටගස්සෝගේ පුතුමල ශෝකය සමග දැඩිව ගොස් ඇඟලේ උණු වී අතිසාරේ හැදුනා. ගෝසක සිටුතුමාගේ භාර්යාවත් මේ දැන මුරකරු ගෙන්වා කොසඹෑනුවර සිටු මැදුරෙන් යමකු පණිවිඩගෙන ආවොත් පළමු කොට තමන්ට පෙන්වන්නේ කුවා. දැන් නෝණ දන්නනේ හතුර කවුද කියලා. මේ මහත්තයරත් කිව්වේ නැහැ. තමන් ප්‍රඥාවෙන් කිව්වා, මුරකාරයන්ට කිව්වා, කවුරු හරි මේ මැදුරෙන් ආවොත් පණිවිඩයක් ඒ මිනිහා මට මුණගස්සන්නේ කුවා. නියමක කොසඹෑනුවර සිටු තෙමේ ලිඩ ඇඳ වැතරින්ද දැන් මේ කොල්ලා මාගේ දේපලවල හිමියා වන්නේ. මේ දේපල මාගේ පරපුරෙන් ගිලිය. මූට මේවා අත් නොවන ලෙසින් කළ යුතුයයි සිතා ළඟ සිටි මුලා දෙනු කතා කොට කාවච්චවා මාපුතු ගෝසක මෙහි ගෙන්වන්න ඌ දකුණු කැමැත්තේ කියලා කිව්වා. මුලාදෑනිය සිටානන්ගේ සියලු තොරතුරු කියා පණිවිඩකරුවෙකු යව්වා. ඔහු එහි ගියේ දොරකඩ සිටි මුරකරු පණිවිඩකරු දොරකඩ නවතා ගොස් භාර්යාවට කිව්වා. ගෝසක භාර්යා කොසඹෑනුවරින් පණිවිඩයක් අරන් මිනිහෙක් ඇවිල්ලා කියලා කිව්වා. ඇය මොකද කරේ? එයාව ගෙන්නගෙනම මොකටද ආවේ කියලා. සිටුතුමා ගිලන් වූයේය. ගෝසක කුමරු දකුණු කැමතිය. ඔහු කැඳවාගෙන එන්නේ නැහැ කිව්වයි. එයින් මම මෙහි ආවයි කිව්වා. ඔය සිටුතුම හොඟක්ම ගිලන් වූයේ දැසුවා. එවිට ඔහු එතරම් ගිලන් වූයේ නොවේ, කාය ශක්තිය අඩුකමකුත් එතරම්ම නැත, තවම ආහාර ගනී කියලාත් කිව්වා. සිටු භාර්යාතුම මේ කිසිවක් ගෝසකර නොදන්නා පණිවිඩයගෙන ආවවුට මග වියදම් දීලා මා දැන් නුවිට යා හැකියයි, එතෙක් මේ හිඳුව ඇගල යා හිර කරගන්න හිර කරගෙන ඉන්නේ කිව්වා. යාට ටිකක් කල් තියාගත්තම එතකොට අර පණිවිඩය අනිත් පැත්තට යන්නේ නැහැ. ඔන්න බලන්න මේ භාර්යාවගේ තියෙන ප්‍රඥාව. සිටුතෙමේ නැවත මුලා දෑනියට අඬගා ගෝෂක වෙත කාවත් යවීද ඇසිය. එසේ යව්වා කියලා කිව්වා. ඒත් තාම ආවේ නැහැනේ කියලා කිව්වා. එන තව එකෙක් යවන්නේ කිව්වා. දෙවෙනි එක්කෙනත් එයාට මොකද්ද කරේ? ආරකම කළා. මොකද්ද? එයාවත් කිව්වා ආත් ඉතින් යන මං කියනවා ඉන්නේ කිව්වා. තුන්වෙනි පාරත් පණිවිඩකාරෙක් යව්වා. එයාට මොකද්ද කරේ? එයාට කන්න බොන දීලා යවත් තියාගත්තා. යන යන වැඩකාරය එහෙ නවත් කරනවා. ඔය ඊට පස්සේ ගුවා දැන් කිසිවක් ගණි. ඔය පස්සේ ආර්යයන් දැන් නම් සිටුතුමා බලවස්සේ ගිලන් වෙසේ. තුන්වෙනි කෙනා ගුවා කෑම් බීම කිසිවක් නොගනි. ඇඳෙන් නොනැගිටි. මලයාම අතර නොතබාම සිටි. කියන්නේ එක දිගට මල පහ පිට වෙනවා ගුවා. මාතිසාරනේ. කොයි වෙලේ කරදරයක් වේදයි නොකියයි. රෝගය කීතර බලගතිය. ඕත දැන් තමයි ආයුතු වෙලා. දැම්මකෝ දැන් බඩ යනවනේ. බඩ යන වෙලා දැන් ගිහිල්ලා ඉක්මනට අස්සන ගහ ගන්න ඕනේ මොනවටි? ඔය දේපල ටීට. ඒ කාලෙත් එහෙම තමයි ඉතින්. දැන් තමයි හොඳ වෙලා. දැන් ගිහිල්ලා අස්සන ගහ ගන්න වෙලා. සාමියා පියා රෝගාතුර සිටියේ දන්නා එවා තිබේ. අප දැන් එහි ආය. හිස් අතින් යාම නුසුදුසු. එහි ගම් වලින් ලැබෙන යමකුත් ගෙන යමුයි. සහල් තිරිඟ කුරක්කම් මිනේරි දුරුග මිරිස් අබ කෙසෙල් කැම් මී ගිතෙල් මී ආදී නොයෙද්දේ ගෙන්වා. ගැලක පුරවාගෙන පිටත්ව ගිය මදත් දුරගො සිටු භාර්යාතුමෝ ස්වාමීනි පියා ඉන්නේ මරණයට ලං දැඩිසේ ගිලං ඉන්නා බව දන්නා තිබේ. අප වහා එහි ආ යුතුය. මේ පඳුරු පාක්කුඩන් ගෙන යා මේ ගමනට බාධා කර. එහි මේවා තබා යමු. ගෙන ඒ සියල්ල ආපසු තම ගෙදරට යවා ස්වාමීනි ඔබ මෙහි එහි ගිය විට පියා නිදන ඇඳේ පාකොන සිටින්ඩ මම හිස ළඟ දිටින් කියන වැයනේ. එතකොට යාටනේ එසේස පියාගේ වගතුක සොයා බලමු කියලා කතා කරා. ඔයා යන්න බෑකෝ ලූ පැත්තට. මං යන්න කරත් දැන් මේ විස්තර දන්නවනේ. දැන් එයා කොච්චර ප්‍රඥාවන්තද? තාත්තගේ ඇත්ත කතාව මෙයාට කිව්වෙත් නෑ. හැබැයි ජීවිතෙත් රැක දුන්නා. ගෝසකත් හොඳයි කියලා පිළිගත්තා. ඒ නිසා නෝනල කියන ඒවත් අහන්න ඕන සමහර විට. තමන්නා ගිය සෙස්සන්ට ගිය වටකොට ඉන්න කියලා කියලයි. ආරස්සාවට ඉදිරිපසහ පසපස රැකවල් ගන්නවල ඔත ඒ කියන්නේ කවුද මේ කරන්නේ? නෝනා. ඇයික මොන කරයිද දන්නේ වටකල. ගෝසකගේට ඇතුළු ඇපියාගේ ඇඳ පාමුල සිටියේ සිටු භාර්යාව හිස ඉද්දර සිටියේ සිටුත මේ වෙලේ උඩුගුරුව සයනය කළේ මුලා දෑනියා පාමිරිකමින් සිටියේ
ගෝසක්කුම රැවි සිටියයි කිය කෝ කවුදැයි සිතා ඇසුට මේ පාමුලින් නෙගල පෙන්න සිටුතම ඇස්සර බලා අය කැමියාගෙන් මගේ ධනයකොතෙද ඇසී. සාමිනි මුදල් පමණ 40 කෝටියකි. උපභෝග පරිභෝග බටු ගම්කෙත් දෙපා යානවාහන මේ දේවල් ප්‍රමාණ කරන්න බෑ. එකොඩත් තියෙනකෝ. ඒ අසා සිටුත මේ මාගේ මෙතෙක් ධනය මා ගෝසකයාට නොදෙමී කියන්න ගියේ. ගෝසකයාට දෙමේ කියවුනේ. නොදෙමී කියන්න ගිල්ලා ගෝසකයාට නොදෙමී කියන දෙමී කියනවා. නොයන්න ඇති වුණා. දෙමී කියලා කියුණා. ඒ අසසිරි භාර්යා මොහු ඒ නැවතත් කියේන අනිකක් කියන්නේ ඇදිත සෝකේ මෙරුණියස්සේ හිසකෙස් විසිරුවා හඬමින් පියේ මේ කියනු කිමේ. ඔය වචනේ අසන අපි කාලකන්ණිවමු. අනේ පියාණනි අපි ආවේ මිල මුදල් වතුපිටි ගේදොර හරක බාන ගන්න නොවෙමු. අපට උමනා පියාගේ ජීවිතයයි. ඔන්න බලන්න අපිට. අනේ පියාණනි ඇයි මෙහෙම කියන්නේ තවකල් ජීවත් වුණු පියේ. අනේ පියාණනි කියමි ඇඳ උඩ වැටි බදාගෙන නඩන්න පටන්. දැන් ඉතින් වෙන මොකුත් කියා ගන්න ලකුණ නෑනේ. අරක දෙන්නම් ගුවනේ. තවකල් ජීවත් වුණු අනේ පියේ කියලා දැන් ඉතින් ඇඟ උඩ නැගගත්තට මේ මිනිහා කොහොම මැරෙනවද? කොණ්ඩේට තදලා මැරෙනවා. අයි කොණ්ඩේ විසිරුව ගත්තා. පොඩි කොණ්ඩ නෙමෙයි තියෙන්නේ දිගේවනේ. අනේ එහෙම කරනකොට මොකද වෙන්නේ? මුකුත් කියා ගන්න බැරි වෙන අඬලා සිතානන්ගේ පපුව මැද ඔළුව ගසාගෙන අඬන්න පටන් ගත්තා. ඒ බරටම මිනිහා මලා. පණ යන ඉන්න මිනිහා ගැඟුට නැගම කොහමද ඉක්මනට ඉක්මනට බලන්න. එතකොට නෝනාගේ ප්‍රඥා ඔක්කොමයි තිබුණා. ඒ කාල ලියන් අසන්න නෙවෙයි කරන්නේ. වචනෙන් කිව්වා. ඇයි නොදෙව කියනකොට දෙව කිව්වා. ඒ දෙක පාර තව පාරක් ගොත් වැඩි වරදින පුළුවන්. බෙදි ගෝසක තමන්ගේ පියා මලබ උදේන් රජුට දන්වා යවි. රජත මේ සිරුරු කිස කරවා සිටානන දූපුතුන් වෙද්ද ඇසුවා. දෙවන සෝට පුතෙක් සිටි. කවුරුත් දන්නේ පුතා නෙවෙයි කියලා. කොහොමද ඒ අනාගත වාක්‍යනේ හරි ගියා. සිටියේ කොහෙද? කුණුගොඩේ. දැන් කවුද? මේ ගෝසක සිටුතුමා. කොස බෑනුවර මහා සිටු. එතුමා හැදපු ආරාමේ නම ගෝසිතාරාමය. ගෝසිතා භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න කාලේ මෙතුම ඉඳලා තියෙනවා. සිටුතුමිය ඔහු අයත් දීපල සියල්ලම පුතුට පවරා දුන්නයි කියලා කිව්වා. මැරෙනකොට අයත මේ ගෝසක ගෙන්වී. එදවස මහවැසි දවසක් රජමෙදුලේ තැන තැන දිය රැඳී තිබුණා. ගෝසක රජමෙදුරට ගියේ ඒ තැන් තිබූ දිය කඩි තුලින් පැන පැනේ. රජතුමා ගෝසක සිටුතුමා දිය කඩි තුලින් පැන පැන දුටුවේ ගෝසක රජු කිදිරිට ගොස් වැඳ සිටි කල ගෝසක නුඹ දැසු. දේවයන් වහන්සේ සේ ඔහු කී ගෝසක පියාමලයි ශෝක නොකරව තාගේ පියා සතු සිටුතන තට දෙමී රජතුමක් ඔහු සනසා යන්නේ කියා පිටත් කළේ. රජගේ නිග්ම යන ගෝසක තෙමේ දිය කඩි තුල බැස ගියේ. ඒදිරි රජතමේ එවෙලෙහිම ආපසු ගෙන්නේ දරුව නුඹ රජකෙට එන්නේ වඩවල් වලින් පැන පැනාවේ. යද්දි ඇයි වතුරේ බැහැලා හිමින් ගියේ? ඉවහැවුවන් දෙවන කියන දේවයන් නත් ඔබ වහන්සේ වෙත මා ආවේ නිකන් කොල්ලෙක්. කොල්ලො කොමත් සෙල්ලමට දිය කඩි තුලින් පැන පැන එනවායි කිව්වා. එහින් මේදි මම සෙල්ලම් කරමින් ආවයි කිව්වා. දැන් එහෙම නෙවෙයිනේ. දැන් ඔබ වහන්සේ ඉතින් මට සිටු තනතුරු දුන්නා. දැන් කොල්ලෙක් නොවේ මම දැන් සිටු කෙනෙක්. එහින් අන්දවසට වඩා ගාම්භීරව ගමන් කළ යුතුයිනේ. ඒ නිසා මම බිම් බලාගෙන වතුරේ බැහැලා ගියයිකෝ. දියකඩ බැස ගියයිකෝ. ඊක රජතුමා මෙතේ මේ ධෛර්ය සම්පන්න පුරුෂයෙකි සිටු තනතුරට හොබනේ. එහි මොහුට සිටු තනතුරද දැන්ම දිය යුතුය සිතා ഘോഷකයාගේ පියායත් වූ ගම්බිම් මාදී වූ හැම දෙයක් දී තවත් Taman ගෙන්ද පඳුරු පාක් උඩන් එහෙමනේ කියන්නේ. දෙමි සිටු තනතුරත් දුන්නා. නල්ල සිටු පට බැඳලා. අර ඔටුන්න වගේම එකක් තියෙන පොඩි එකක් තියෙනවා සිටු තනතුර දෙනකොට. එකල ഘോഷකතමේ රියකට නැගී නුවර පැදකුණු කළේ. රියට නැගී යන ഘോഷක සිටු බැලු බැලු දිග සැලෙන්නට වන. එය මගුල් ලකුණක් බවදත් සිටු භාර්යාතුමෝ කාලි හා කතා කරමින් හුන්නී. තිගේ පුත්‍ර මෙතෙක් මහ සම්පත් අත්තුවා මානිසායයි කිව්වේ. ඇයි එසේ කියන්නේ? කාලි ඇසුවා. මෙයා තමන්ගේ මරණ ලියුම තමන් ඇඳි රෙද්දේ කොනක බැඳගෙන අපගේ ගෙට ගොඩ වුණා. මම රෙදි කොන තිබූ ලියුම මොහුට නොදැනෙන සෙනින්දේදී ලිහා බැලුවා. දෙමහල් ගයක් ගොඩනගාහි පදිංචි කරව ගම්බින්දී රැකවල් තබා භාර්යා මා භාර්යාව කොට දෙන්නේ ලියුමක් ලිව්වේ මමයි කිව්වා. මේ අසීසුර ලබන්න මග සැලැස්වේ මමයි කිව්වා. සිටු භාර්යාතුම කිව්වා. ඔබගේ දැනුම මෙපමණක් නේද සිටුතුමා? මොව මරවන්නට නොකළ දෙයක් නැත. ඒ කියන්නේ වැඩකාරී මේ වැඩකාරීට කියන්නේ. එයා දන්නන වෙච්ච දේවා.
සිටුතුමන්ගේ මියගිය පුතු උපන්දා සිට ඔහු ගැන සිතා මොහු මරවන්නට සිටුතුමා නොයෙක් උපක්‍රම කෙරුවා. ඒ පිණිස වියදම් කරන ලද මුදල මෙපමණයි කියලා විශාලයි කෝ. කාලිය කී විට සිටු භාර්යාව සිටු විසින් කරන ලද ඉතා සැහැසි වැඩගයි කියමින් නුන්නේ නුවර පැදුකුණු කොටෙන ගෝෂකයා දැක මොහු විසින් මේ සම්පල්ලද්දී මා නිසායයි සිතා සිනාසුනාය. මේ ගෝසකත මේ දැක් කුමක් නිසා සිනාසුන දැ කරුණක් ගැන සීමනේ ඕතුම කිය ඒ කිවයි කියවයි කිව්වා. ඒ තෝතුම ඔය නොකි නොද කිව්ය. ගෝසකත මේ ගුගුලේය නොකියමී නම් තී දෙපළු කරමි කඩුවෙලියට ඇද්දා. සිටුපාර බියට පත්වෙලා ඔබතුමන් මේ සම්පල්ලද්දී මා නිසායයි සිතා සිනාසනමේ කියවාය. මොනවා කියවි මාගේ පියාහතු දේපල මට පවරා දුන්නේ තීමෙහි කුමක් කළේ දැයි කියලා. ඔබ වහන්සේගේ පිය ඔබ වහන්සේ මරවන නොකළ උපක්‍රමයන් අන්තිමේදී ඔබ මරා සංගවන්නට ලියුමකුත් ලිව්වා. ඔබ ඇති රෙදි කෝණේ ලියුම තිබුණා භෝගගම් රැක බලන මුළුදලි තැනට දෙන්නයි කියලා පිටත් කරපු ලියුම. එහි යද්දී ඔබ දැන් නවාතැනට අපගෙට පැමිණි වෙලාවේ මම ඒ ලියුම ගලවල බලලා ඒක ඉරලා නම් මෙන්න මේ විදිය ලියුම ලිව්වා. ඒ නිසයි කුව ඔබ වහන්සේට මේ තනතුර ලැබුණේ. ඕන්නම් කාලිගෙන් අහලා බලන්න ඒක. මේක යන ඇත්තද කියලා ඇහුවාම කිව්වා සිටුතුමනි ඔබ භාර්යාව කීව ඇත්තේ ඒ එකක්වත් බොරු නොවේ කිව්වා. සිටුතුමන්ගේ මියගිය පුතු උපන්දා සිට ඔබ මරවන්නටම උත්සාහ කළේ එහෙත් ඒ සියල්ල වැරදි ගියේ. ඒ පිණිස වියදම් කළ මුදල්ද ටික නොවේ දහස් ගණනකි. මමම පියාගේ අණින් ඔබගෙන ගොස් මැරෙනට අමුසු හොන්න ඇති තැන් කීප තැනක අත්හැර දමා එහෙත් ඒ හැම තැනදී ඔබ වහන්සේගේ දිවි රැකුණා. මරණින් ගැලවුණා අන්තිම දෙබතුමාට පිහිට වුණා මේ භාර්යාව. ඒ භාර්යාව කිව්දේ ඇත්තයි. කාලිය කියල සියලු තොරතුරු කිය ගෝෂකේ අසා මා කළ වැඩි ඉතා බැරෑරීම මෙසේ මරණය මිදුණු මට ප්‍රමත්ත ජීවිතය නොසුදුසේ කියන් ප්‍රමාදව සිටීම නොසුදුසුයි. අප්‍රමාද මේ සිතා දවස පතා දහස බැගින් වියදම් කොට අඳගොළු බිහිරි දුගී මගේ ආදීන්ට දන්වටක් දුන්නා. දැන් ඉතින් කතා දෙකයි මේකට කියන ഘോഷක උප්පත්ති අත අදින් අවසන්. නැත්තම් වැඩිපුර කියන්නේ කිව්වොත් කුසාසිත මොනසිත වෙනවා අකුසාසිත බවට පත් වෙන. එහෙනම් ඉතිරි කොටස හෙට. ඔව් අද පළවෙනි කොටස අවසන්. ඒ තරම් දිගයි හොඳේ. එහෙමනම් අප්‍රමාද වර්ගයේ පළවෙනි ගාථා තුනට සඳහන් වන විස්තරයේ එක කොටසයි අද අපි දැන් මේ වහනකොට අපිට ඇති වෙන්න ඕන මොනවද? පීතිය, සංවේගය, සතුට, පින ගැන විශ්වාසය, පව් කිරීමේ ආදීන මේ ඔක්කොම දැනෙන. ඒතල ඒ නිසා කාටවත් කියන්න බෑ ඇයි මෙච්චර විස්තර මේ අටුවාචාර්යන් වහන්සේලා පොත්වල ලියුවේ. නැත්නම් අපි කොහොමද දන්නේ? අපි දන්නවා. අපි දන්නේ උදේනවිතුමාගේ කතාව. අපි දන්නේ කොහෙද තියෙන අටුවාව. අර ගාථාවේ මොකක්ද තියෙන්නේ? නෑ අටුවාවේ තියෙන. එතකොට අපි දන්නේ නෑ ഘോഷක සිතුමාගේ. දැන් ඒ කතා ഘോഷක සිතුමා කතාව අපි කොච්චර දවල් දන්නවද? දැනගත්තද පින ගැන? බල්ලෙක් වෙලා බුරලපවා පින් රැස් කරගත්ත. එහෙමනම් හොඳයි අද දවසේ අපි මේ ධර්ම ශ්‍රවණ කිරීමේ රැස් කරගත් සියලු පින් අපට ඒකාන්තයෙන් සුවසේ ගුණ පුරා නිවන් දකින්න ලැබේවා කියලා ප්‍රාර්ථනා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දි පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු සාසනං චිරන් රක්කන්තු දේශනං චිරන් රක්කන්තු තං සදා. අභිවාදන සීලිස්ස නිච්ඡං අද්දාපචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාති සමිච්ඡතු.